Hello everyone, welcome to Pink Room. අද Pink Room Soulful conversation එක අපි start කරන්න යන්නේ Soulful conversation එකක්. හැබැයි මට හිතෙනවා ඇවිල්ලා ඉන්න දෙන්නත් එක්ක ඒක funful conversation එකකින් තමයි ඉවර වෙන්නේ. ඉතින් අද Pink Room එක ලස්සනයි මොකද ලස්සන දෙන්නෙක් තමයි ඇවිල්ලා තියෙන්නේ. They are not just beautiful, ඒගොල්ලෝ හරිම talented. ඒ දෙන්නම ඒගොල්ලන්ගේ career එකෙන් ගොඩාක් achievements කරපු දෙන්නෙක්. ඔයගොල්ලෝ ආදරය කරන Hirushi! Hello! Hi! And Raffaella! Hi! Thank you so much for coming. Of course! So much for having us. අද අපි දැන් චුට්ටක් color coordinator. Color coordinate හිතුවේ කරනවා. නෑනේ. මේ plan කරන්න ඇතුළේ ඇවිල්ලා තියෙන්නේ. ජීවිතේ පළවෙනි වතාවට. දෙනිම දැන් අපි කවදාවත් මේ වගේ වෙලා නැහැ. So it happens. මේ pink room එකට එන අයට ඔහොම වෙනවා පොඩ්ඩක්. interesting. So පොඩි telepathy වැඩ කරනවා. Some sort of energy This is is a working. cute palette. Pink and blue. I Thank love you. so cute. So අද program එකේ අපි කතා කරන්නේ සාමාන්‍ය ඔය දෙන්නට interviews ගියාම දෙන questions නෙමෙයි. They're different sort of topics. So different ඒවා කතා කරන්න කලින් අපි අහමුනේ අර most common එක මේ දවස්වල මොනවද කරන්නේ Hirushi? මේ දවස්වල projects වගේක් තියෙනවා ඉස්සරහට එන්න. surprise සින්දු ආරම්භය ගොඩක් තියෙනවා. So ඒ ටික කරගෙන යනවා. ඉතින් මේක මම කොහොමත් ආසාවෙන් හිටියා මේකට එන්න. Yes, ආව ගෙන්නන්න මම ගොඩාක් ආසාවෙන් හිටියා. ඉතින් coordinate කරලා අපි මේකක් කරනවා. ඉතින් yeah කොහොමද ඉතින් වෙනස් හොඳින් වෙනවා. Cool. What about you, Rafi? It's good. It's good. Calendar එක පටන් ගත්තා as usual. This time of the මේ කාලේ වෙනකොට ඉතින් Rafi වල්ලන්න බෑ. and you know like the usual shoots way, music videos, styling, clothes and what තමයි හරි. කොහොමද ෆිල්ම් එකක කැලේක ඉන්නේ? ඒ කැල් කැල් එක තමයි ඉන්නේ. පොඩි කැල් එකක ඉන්නේ. So it's like I'm doing a cameo as Raffaella. මම පින්තර ගන්න තමයි තියෙන්නේ. ඒ කැල්ල තමයි ඉතින්. කැල්ලක් on the කැල්ල. කැල්ලක් on the කැල්ල. Okay, okay. අපි බලමු මේ movie එකක කොහොමද ඉන්නේ කැල්ල. You have එහෙම තල නෑනේ movies act කරන්න. Have you? ආරාධනා ලැබිලා තියෙනවා. invite කරලා තිනවා. සමහර අය ගේ project එක මේ පටන් අරගෙනත් ඊට පස්සේ ඉතින් රටේ ප්‍රශ්න ඒවා මේවත් එක සමහර අය රට ගියා මාත් රට ගියා එනවා ඒ වගේ අර එක You should තැනකට නෑනේ. know Ariel. I know. She's like Little picture Mermaid එකේ perfect area. Ariel. Anyway, back to the program. Baba. Let's edit it out. Okay. දැන් ඔය දෙන්නම ගැහණු ළමයිනේ. එතකොට දැන් ලංකා you think still ඉතින් මේ දැන් ගැහණු ළමයි හැටියට ලංකාවේ ස්පෙෂලිම අපිට තියෙනවානේ you have to behave in a certain way, you have to do a certain job. මෙහෙම පොඩි රාමු ටිකක් හදලා frames වලට දාලා අපිව කොටු කරනවා. ඒක automatically වෙනවා. generation to generation වෙනවා. දැන් චුට්ටක් ඒ රාමු කඩාගෙන ගිහිල්ලා ඔයගොල්ලෝ achievements අරගෙන තියෙනවා. How did you face it? Let's ask her because she's Okay. So I think අපිට පොඩි කාලේ ඉඳන්ම මට මම පටන් ගන්න පොඩි ස්ටෝරි එකකින් ඉස්කෝලේදී අපිට කියනවනේ අපේ ලොකු වෙලා වෙන්න කැමති කවුද? අපි ලියනවනේ. So මම ලිව්වා මට ෆැෂන් ඩිසයිනර් කෙනෙක් වෙන්න ඕනේ කියලා. So මගේ අම්මීට එන්න කියලා අපේ මිස් කෙනෙක් කිව්වා මේ ළමයා මේ මිසිස් ෆර්නෑන්ඩෝ කිසිම සීරියස්ලි ගන්නේ නැහැ මෙයාගේ කරියර් එක. Then my mother was like she's just like 10 years old. So මෙයා ලොකු වෙලා සීරියස් ගනි. But මම ඩිසයින් කරුවා අනිත් ඔක්කොමලා doctors, lawyers, engineers මෙන්න මේවා තමයි ලිව්වේ. So පොඩි කාලේ ඉඳන් අපිට තියෙනවා මේක තමයි serious profession එක. මේක serious profession එකක් නෙමෙයි. And අදටත් දැන් ඉන්ඩස්ට්‍රි එකේ අවුරුදු 16ක් ඉඳලත් කට්ටිය අහනවා මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න පුළුවන්ද වැඩ කරන්න පුළුවන්ද? It's there. ඒකත් එක්කම තමයි දැන් ගොඩක් වෙලාට තියෙන මේක අර අපි බෙදා ගන්නවා මේක පිරිමියාගේ රස්සාව. මේක ගෑනුවගේ රස්සාව. But අපි art කරනකොට it's a genderless career or it's like a genderless platform. අපිට එතන කිසිම විදිහේ ස්ත්‍රී පුරුෂ භාවයක් හෝ ලිංග භේදයක් තියෙන්න බෑ. මොකද අපි ක්‍රියේට් කරන එක තමයි කරන්නේ. ඉතින් ගොඩක් වෙලාවට ෆීමේල් ෆොටෝග්‍රැෆර් කියලා එක කාණ්ඩයක් ඉන්නවා, මේල් ෆොටෝග්‍රැෆර් කියලා එක කාණ්ඩයක් ඉන්නවා. එහෙම වෙන්න බෑ. මට හැමතිස්සම කියදී ඔය ආස මේල් ෆොටෝග්‍රැෆර් කවුද? මම කියන්නේ අපි ඔක්කොම එකම ෆොටෝග්‍රැෆර්ස්ලා අපි ඔක්කොම එක කාණ්ඩේ.
අපේ ජෙන්ඩර් එකෙන් අපිට කියන්න බෑ. It's a genderless thing. It's true. Like something that I really don't like. මමත් කැමති දෙයක් තමයි මේ දැන් අපි feminism ගැන කතා කරත් why do we have to always talk about women and men? ඔහොම separate කරන්න aren't we all human? And because feminism has become like sometimes very overrated because අපි හැමතිස්සෙම victim card එක දානවා, woman card එක දානවා. We are like මම ගෑනු ළමයෙක්ින්ද මට opportunities හම්බෙන්නේ නැහැ. මම ගෑනු ළමයෙක්ින්ද මට මෙහෙම පිරිමි ළමයෙක්ින්ද මිනිස්සු අපිට මෙහෙම කියනවා. එහෙම දේවල් වෙන්නේ නැහැ. It's just always how you project yourself, right? And especially as an artist, it has been hard. අමාරුයි. මම නෑ කියන්නේ මොකද මේක පුරුෂ මූල්‍ය සමාජය. It used to be male dominated. Luckily දැන් ඒක male centric වෙලා. I think අපි පුරුෂ මූල්‍ය සමාජයක වැඩ කරනකොට මිනිස්සු කියනවා එක එක දේවල්. But it shouldn't get to us because I'm here to create. You know, so ඒ boundaries අපිමයි break කරගන්නේ, අපිමයි හදාගන්නේ. So අපි ඒවා කඩාගෙන යන්න ඕනේ. කඩාගෙන ගියාම මිනිස්සු කියනවා ඔකේ පොඩ්ඩක් මෙයා අමුතුයි, මෙයා වෙනස්, මෙයා වැඩි, මෙයා too much, මෙයාට attitude problem එකක් තියෙනවා. I get that all the time. Oh, that's the least thing I'm bothered about also because අවුරුදු 16කින් අවුරුදු 10ක්ම මම කරේ කට්ට කාපු එක. අවුරුදු 6ක් තමයි මං වෙනුවෙන් වැඩක් කරේ. ඉතින් ඒ අවුරුදු 10 ඇතුලේ boundaries වලටම තමයි මම මෙතන මික්ස් වෙනවා, අතන මික්ස් වෙනවා, රිජෙක්ට් වෙනවා. Now I have the ability මම මේක කරනවද නැද්ද කියලා තෝරගන්න. So ඒක අවුරුදු 16කට පස්සේ වුණේ. So අවුරුදු 16න් අවුරුදු 6යි. 10ක්ම කරේ ඒක මිනිස්සු දකින්න නැති පැත්ත. So that was dealing with boundaries and all that frames අරවා කියපු රාමු ටික තමයි. තියෙන්නේ iceberg එකේ උඩට විතරනේ කොහොමත් පේන්නේ යට hard work එක පේන්නේ නැහැ කාටවත්. So what about you Hirushi? Then ඔයා singer කෙනෙක් like you're very popular and talented. තව ගොඩාක් දේවල් Hirushi achieve කරපු කෙනෙක්. education එක පැත්තෙන් පාවා මම හරිම appreciate කරනවා එයාගේ all the achievements. ඉතින් ඔයාටත් ඒ issue එක ආවද like in certain කියනවා මොන හරි කරන්න හදනකොට girl කෙනෙක් නිසා? ඇත්තටම මම ෆැමිලි බැක්ග්‍රවුන්ඩ් එක ගත්තොත් මම ඇත්තටම ලකි වුණා. තාත්ති ඩොක්ටර් කෙනෙක් වුණාට තාත්තිගේ ඔක්කොම බැච්මේට්ස් යාළුවන්ගේ ළමයි එන්ජිනියර්ස් ඩොක්ටර්ස් වෙනකොට ලයික් මම ආටිස්ට් කෙනෙක් වෙනවා. ඉතින් හැබැයි පවුලෙන් ලැබිච්ච සපෝට් එක උපරිමයටම තිබ්බා මට. ඒක මම ඒ පැත්තෙන් හරි වාසනාවන්තයි. හැබැයි මම ගිය පාසල් වාතාවරණයත් එක්ක ඒ කාලේ අපේ ගවර්න්මන්ට් ස්කූල් සිස්ටම් එක තිබ්බේ commerce, arts, maths, you know. ඉතින් මගේ ගොඩක් යාළුවෝ හිටියා ස්පෝර්ට්ස් වලට දක්ෂ මේ වෙනකොට national team එකක් captain කරන්න පුළුවන්, ඔලිම්පික්ස් යන්න පුළුවන් වගේ යාළුවෝ හිටියා banking පැත්තට එහෙම jobs වලට ගියා. මොකද අර ඉස්කෝලෙන් අපි program වෙච්ච විදිය හින්දා. මගේ එක change ඉනේ මම විදේශගත වුණා මගේ අධ්‍යාපනයට. ඊට පස්සේ මම දැක්කා ඒගොල්ලන්ගේ options වලට තියෙන freedom එක දැක්කා. ඒ රටවල. ඒ රටවල engineering courses කරන්න පුළුවන්, culinary courses කරන්න පුළුවන්, humanities කරන්න පුළුවන්. I can requirements fulfill කරන්න ඕනේ graduate school යන. හැබැයි ඒ අතර තමන් කැමති විෂය ධාරාවක් කරන්නත් පුළුවන්. ඉතින් ඒ options තිබ්බහම මට හිතුණා දැන් මම හදවතේ මම දන්න මම ආටිස්ට් කෙනෙක් වෙන්න තමයි කැමති කියලා. ඉතින් කෝකටත් කියලා graduate වුණා. graduate කියන්නේ මම bachelor's කරා medical studies and psychology කරා. කවදා හරි නැගත්තොත් ආයෙ ඒක හරි කරන්න ඕනේ කියලා. ඒ ඉන්ෂුරන්ස් එක තියාගත්තා. තියාගෙන ඊට පස්සේ මම හිතුවා මම 1.5-2 years මම break එකක් ගන්නවා graduate school යන කලින් මම මේක try කරනවා. ඒත් එක්ක මම අතන මගේ time එක හොඳයි මට films වල playback singing වලට ආවා. ඊට පස්සේ එතනින් හැදිච්ච network එකකින් originals කරන්න පටන් ගත්තා. එහෙම වෙලෙ ඉතින් අද වෙනකොට නොනවත්තා ඒ ගමන ආවා. ඉතින් හැබැයි ගොඩක් අයට challenge එකනේ family එකෙන්. බලපෑමෙන්. මට ඒ බලපෑම ආවනේ රැෆිගෙත් මම දන්නවා අම්මි තාත්ති හරිම සපෝටිව්. ඉතින් අතම අපි ලකී I think මේ අපේ common දෙයක් තමයිනේ අපි තුන්දෙනාගේ family support එක. මොකද එතනින් තමයි ගොඩක් අයට ලොකුම pressure එක එන්නේ. ඒක handle කරන්න ඉතින් බැරි වුණොත් ඉතින් එතනින් එහාට you can't go anywhere. The family is the most close. එතනත් ගොඩක් ලාට root වෙන්නේ අර සමාජයෙන් මොනවා කියයිද? අරගොල්ලෝගෙන් මොනවා අහන්න වේද? ඒක අපේ culture එකේ collectivist culture එකේ issue එකක්. තියෙනවා. So දෙන්නම financially independent women. Yes. Girls. Finally. So, finally. එතකොට දැන් මේ බලාගෙන ඉන්න අපේ තරුණ ගෑනු ළමෙක්ට ගොඩක් වෙලාවට ලංකාවේ මැරි කරාම ජොබ් එකෙන් අයින් වෙනවා. I also did. ඒ වගේ ගොඩක් කට්ටිය එහෙම give up කරනවා, careers give up කරනවා. I'm not saying it's a bad thing. Financial independence. It's a bad thing. I'm sorry. Rafi, yeah. No, like let's say can අපිට හැම situation එකම judge කරන්න බෑනේ. Some like
එකෙනයි scenarios වෙනස්. වෙනස්. ඉතින් සමහර so එක we ස්වේච්ඡාවෙන්ම can't කැමැත්තෙන් කරනවා. it works. Like it worked very well for my mom. So Same, I think it worked for my mom as well. So ඉතින් අර ඒක නිසා අපිට we can't like generalize it. But financial independence ගෑනු ළමයෙක්ට කොච්චර වැදගත්ද? ගොඩක් වැදගත් මේ කාලේ. Because දැන් තියෙන relationships ඇවිලෙන සුළුයි, නිවෙන සුළුයි. හරි volatile. ඒ කියන්නේ දැන් ඇත්තටම දැන් human interrelationships ගත්තොත් දැන් අර මිනිස්සු ඇත්තටම Tamanට තියෙන දේත් එක්ක satisfy වෙන ප්‍රමාණය හරි අඩුයි. සහ අපේ අම්මලගේ තාත්තලගේ කාලේ වගේ ඉවසීම කියන එක. දැන් ඒ කාලේ patience කියන එක is a virtue. ඒ කාලේ relationship එකක් කරනවා කියන්නේ ඉවසීම, timing කියන එක, ඒකට තිබ්බ commitment එක. අර එක කීමනක් තියෙනවානේ. ඒ කාලේ දෙයක් කැඩුනහම ඒක හදා ගන්නවා කියලා. දැන් කැඩුනොත් රිසික් කරලා අලුත් එකක් ගන්නවා. ඒක තමයි mentality එක. ඒ මොකද අපේ production එක fast, options ready. එතකොට අපිට options වැඩි වෙනකොට දැන් digital කරනත් එක්ක අපිට මිනිස්සු අපි නොදැක්ක මිනිස්සු ගොඩාක් ප්‍රමාණයක් අපි දකිනවා. ජීවිතයට දැක්ක නැති මිනිස්සු communities අපිට access ලැබෙනවා. එතකොට අපිට අර එක පුද්ගලෙක්ට තියෙන වටිනාකම සමහරට අඩු වෙනවා. අර ඒක replace කරන්න පුළුවන්. මෙතනින් මට තව ඔප්ෂන් එකක් ඒ මෙන්ටැලිටි එක හැදුනහම අර රිලේෂන්ෂිප්ස් වල තියෙන්න ඕනේ අර human touch එක. ඔව් human touch එකක් නැතුව යනවා. ඒත් එක්කම ඒක මේක ඇත්තටම මොකක්ද කියන්නේ හැම ආගමකමත් එක කියලා තියෙනවා. කියන්නේ අර volatility එක. ඒ කියන්නේ අපේ තියෙන impermanence එක ලෝකේ. ඒක it's not preventable. ඒතර මට හිතෙනවා දැන් තියෙන සිස්ටම් එකත් එක්ක satisfactory කෙනෙක් satisfy වෙන rate එක හරි අඩුයි. relationship එක වෙන්න පුළුවන්, job එක වෙන්න පුළුවන්. මිනිස්සු හරියට කම්පා වෙනවා, මිනිස්සු frustrate වෙනවා. ඉතින් ඒ වගේ ecosystem එකක් ඇතුලේ මම කියන්නේ තමන් ස්වාධීන නැත්තම් it's a big liability. like මොකක් හරි තියෙන්න ඕනේ තමන්ට කියලා. මොකද ඔයාට control කරන්න පුළුවන් ඔයා විතරයි. ඔයාට control කරන්න පුළුවන් ඔයා ගන්න decisions. ඔයාට trust කරන්න පුළුවන් ඔයා විතරයි. එතකොට අර මං කිව්වර ඉන්ඩිපෙන්ඩන්ස් එක නැති වුණොත් ඔයාලා නිකන් ටයිම් බෝම්බ් එකක් නිකන් අර එකක් කඩන් වැටෙනකන් ඒක අල්ලගෙන ඉන්නවා වගේ සිටුේෂන් එකකට වැටෙනවා. ඉතින් this day and age you have to be අන්තික දැන් කාලේ කෙල්ලෝ කාගෙන යන්නෙත් නෑ ඉස්සර නම් ඒ කියන්නේ අපි මොඩ වැඩ කරන්නේ. ඔව් දැන් ඒ කියන්නේ දැන් රිලේෂන්ෂිප් එකක් ගත්තත් ඒ කාලෙත් ඩොමෙස්ටික් වයලන්ස් තිබ්බා. ඒ කාලෙත් ඔය හැම ප්‍රශ්නෙම තිබ්බා. නමුත් ඒ කාලේ අර අපේ කාන්තාවට තිබ්බ රයිට්ස් ලීගලි තිබ්බ අපිට ඉස්සර බැංක් account එකක්වත් open කරන්න බෑනේ ලීගලි ඒ කාලේ. ඒකට එහෙම තැනකින් එනකොට ඒ කාලේ they had no choice. But now women are so aware of their rights, their responsibilities, their capacity. එතකොට දැන් ඔක tolerate කරන්නෙත් නෑ. tolerate කරත් සාහිත්‍යයේ මෝඩකමක් කියලා හිතේ. ඒතර ඒලාට කොහමද යන්නේ? toxic situation එකක if you can't walk away if you don't have anything to your name. ඉතින් දැන් තියෙන සිටුේෂන් එකත් එක්ක මම කියන්නේ ෆයිනෑන්ෂල් ඉන්ඩිපෙන්ඩන්ස් එක මොන මට්ටමකින් හරි පැසිව් ඉන්කම් එකක් වෙන්න පුළුවන්. 9 to 5 ජොබ් එකක් කරන්න ඕනේ. මොකක් හරි ඉඩමක් කරන් දාන්න. මොකක් හරි පොඩි ප්ලොට් එකක් කරන් දාලා very just compound. I don't know anything. මොකක් හරි Something. safety. Yeah, something you have to have. Then I'll ask a different question from you. නෑ හිතුව අරකන වායි Thing one, thing two. giving me school principal vibes. It's like ask you. yeah. දැන් most කියන්නේ හැම ගෑනු කෙනෙක්ම ගොඩක් financially independent අපි දකින අපේ generation එක සහ අලුතින් එන කට්ටිය. එහෙම financially independent ගෑනු කෙනෙක් relationship එකකින් පිරිමියෙක්ගෙන් මොන වගේ දෙයක්ද බලාපොරොත්තු වෙන්නේ? Generally like not Yeah. personally. So ගොඩක් වෙලාවට අපි ඉස්සර අපි අර පටන් ගත්තොත් ගල්ලියුගෙන් පිරිමි කෙනා කරන්නේ අපිට සප්ලයි කරන එක. ගෑනු කෙනා කරන්නේ දඩයම් කරන බලා ගන්න එක. හරිද? So මෙන්න මේ concept එක අපිට තිබුණා but ඒක physical abilities and situations එක්ක හැදිච්ච දෙයක් මිසක් මේක තමයි ගෙදර යන්න ඕනේ ක්‍රමේ කියන එක නෙමෙයි. දැන් අපි ගොඩක් වෙලාවට හිතනවා දැන් ඉස්සර කාලේ relationships වලදී අම්මලා කියන්නේ කොල්ලා හොඳ රස්සාවක් කරනවද හොඳට හම්බ කරනවද ගෙයක් තියෙනවද වාහනයක් තියෙනවද එහෙනම් කමන්නේ කෙල්ලා අරන් යන්න. But the thing is this is not give and take sort of a ගණ දෙනුවක් අපි මෙතන කරන්නේ නැහැ. marriage එකක් මම කියන්නේ කසාදේ අත්‍යවශ්‍යයි කියලා. I'm a married woman and it's very important for certain people. මම කියන්නේ මේ concept එක ඇතුලේ කසාදේ කරන්න ඕනේ අපි ෆයිනෑන්ෂල් ස්ටේබල් වෙලා මෙන්න මේ දේවල් ලබා ගන්න කියන එක. ගොඩක් වෙලාට දෙන්නේ I love this person so much මට මෙයත් එක්ක ජීවත් වෙන්න ඕනේ. මේ ජීවත් වෙන එක ඇතුලේ ෆයිනෑන්ෂල් ස්ටැබිලිටි එක අත්‍යවශ්‍යයි දෙන්නට.
රෙස්පොන්සිබිලිටිස් අත්‍යවශ්‍යයි දෙන්නටම. එක්කෙනෙක් කෑම කපනවා වෙලෝලු කපනවා නම් අනිත් එක්කෙනා උයනවා හරි වලං හොදන්න පුළුවන් වෙනවා. නැත්නම් එක්කෙනෙක් ඩර්ටි ඩිෂස් කරනවා නම් අනිත් කෙනා ලොන්ඩ්‍රි කරනවා. මම කියන්නේ මෙන්න මේ පාර්ට්නර්ෂිප් එක. මේ පාර්ට්නර්ෂිප් එක තමයි අපි රිලේෂන්ෂිප් එක හොයන්නේ. දැන් ෆයිනෑන්ෂල් ඉන්ඩිපෙන්ඩන්ස් එක තියෙනවා කියලා මම ඔයා ගෙදරට බඩු ගේනවා මම ගෙදරට බඩු ගේනවා so we are like equal. It's not. ගෙදරක් ඇතුලේ ඕනේ පිරිමි කෙනාගේ මැස්කියුලින් එනර්ජි එකයි ගෑනු කෙනාගේ ෆෙමිනින් එනර්ජි එකයි. ඔන්න මෙතනදී අපි කලයිඩ් වෙන්න ඕනේ. අපි ඒ දෙන්නගේ අතර ඇට්‍රැක්ෂන් එකක් වෙන්න ඕනේ. ඒ දෙන්න අතර ආදරයක් ඇති වෙන්න ඕනේ. ඒ දෙන්නගේ අතර වෙන්න ඕනේ හැමදේම වෙන්න ඕනේ. මම කියන්නේ මේ this is not a sexual thing that I'm talking about. It's mentally physically and energetically also. Yeah, and also holistically it has to touch a place that no one else can touch. අපි හැමතිස්සෙම කියනවා ඒකට untouchable relationship එකක් තියෙනවානේ. ඒක තමයි අපිට financial stability එකෙන් ගේන්න බැරි දේ. අපි relationship එකේදී අපි කොච්චර එයා නැති තැන එයාට respect කරනවද? ඒකත් එක්කම අපි කොච්චර එයාට loyalද? අපි කොච්චර understand කරනවද? emotional intelligence එකත් එක්ක අරයා හොඳින්ද? දුකකින්ද? feelings වලට respect Exactly. Sometimes people don't understand financial stability එක තිබ්බත් වැඩ පහක් එක දිගට මිස් වුණා කියන්නේ you get rejected. It hits you so hard because මේ ජීවිත කාලෙම මම ඉගෙන ගත්ත දේ. මම මේක හම්බ කරන්න මහන්සි වෙච්ච දේ. This is my bread and butter. It doesn't mean projects පහක් ආවා කියලා පාරට වැටෙන්නේ නැහැ. හැබැයි ඒ අපේ mental peace එකේ damage එකක් වෙනවා. So මේ අපේ relationship එකක් ඇතුලේ වෙන්නේ එකිනෙකා තම තමන්ව heal කරගන්න. ඒක තමයි give and take එක. නැතුව කොච්චර මම provide කරනවද ඔයා අද ව්‍යංජන පහක් කිව්වා හරි මං හෙට noodles හදනවා කියන එක නෙමෙයි. This is like something way above. අපි ගොඩක් වෙලාට දකින්නේ අර උඩ තියෙන පිට කවරේ. ගෙදරක් ඇතුළේ වෙන්නේ මහත්තයා කෑමගෙන සල්ලි ගේනවා ගෑනු කෙනා මේ වැඩ ටික කරනවා ළමයි හදන්න ළමයි බලාගෙන රෙදි හොදන්න මේ ගෙදර ඇතුළේ වෙන ප්‍රොඩක්ෂන් එක. ඒ ප්‍රොඩක්ෂන් එකට අමතරව මේකේ ෆවුන්ඩේෂන් එකක් තියෙනවානේ. ෆවුන්ඩේෂන් එක මේගොල්ලෝ නගා ගන්න දේ. ගොඩක් වෙලාට වෙන්නේ මේ financial stability එකෙන් එහාට ගියාම කට්ටියට එනවා පොඩි ego එකක්. Either sometimes women feel I earn more than you so you don't tell me what to do. මෙන්න මේ ego එක එන්න නරකයි because ඒක toxic. It's very toxic and at the same time දෙන්නම එක හා සමානව මේ රිලේෂන්ෂිප් එකට එනර්ජීස් ඒගොල්ලන්ගේ ඇතුලෙන් පෝ කරනවානේ පෝ කරගෙන යනකොට එක්කෙනෙක්ට ඉවර වෙන්න පුළුවන් අනිත් එක්කෙනෙක් අන්ඩර්ස්ටෑන්ඩ් කරන්න ඕනේ so මෙතන ෆයිනෑන්ෂල් ස්ටැබිලිටි එක එන්නේ මම හිතන්නේ හතරවෙනි තැනට වගේ ඒ කියන්නේ රිලේෂන්ෂිප් එකක් ඇතුලේ it's very important that you have it but marriage එකක් ඇතුලේ මේක එන්නේ හතරවෙනි තැන ඊට ඉස්සෙල්ලා තියෙන රෙස්පෙක්ට් එක ඊට අමතරව දෙන්න මම හිතන ආදරයත් එන්නේ තුන්වෙනියට වගේ මම හිතන හැටියට maybe I'm wrong මුලින්ම තියෙන අපි කොච්චර රෙස්පෙක්ට් කරනවද අනිත් එක්කෙනාට දැන් if I don't respect your boundaries මම එක සැලෙන්සරේ ක්‍රොස් කරනවා නම් මම දැකලා තියෙනවා සමහරවිට හස්බන්ඩ් පිරිමේ හැදිලා තියෙන හැටියට ඒගොල්ලෝ පැය 24ම කතා කරන්න බෑ. අපි 25000 වර්ඩ් විතර දවසට කතා කරන්න ඕනේ. එයාට කතා කරන්න ඕනේ නැත්නම් අපි every 5 minutes යනවනම් අයියෝ කතා කරන්නේ නැත්තේ. Okay maybe මෙයාට දැන් මෙහෙම ඇති මෙහෙ it becomes toxic and the same way if a woman wants to talk a man should also make time. I will spend some time with my woman. So මෙන්න මේක මේ give and take කියන්නේ මෙන්න මේක ෆයිනෑන්ෂල් ස්ටැබිලිටි එක තියෙන අපි කන්න ඕනේ බොන්න ඕනේ මොකද දැන් ඉස්සර නම් තිබ්බා ආනේ ඔයා මට ඇඳුමක් මහලා දුන්නොත් මම ඔයාලට වට්ටක ගෙඩියක් දෙන්න ඔයාට මම කිලි ලීටර් එකක් දෙන්න අපේ ගෙදර හරකෙක් ඉන්නවා ඔයා මට දෙන්න මේ හාල් මේව තාමත් ඇති හැබැයි ඒ give and take එක දැන් අර ඒ transaction method එක නෙමෙයිනේ දැන් තියෙන්නේ so this is the legit give and take according to me maybe I'm wrong but this is how I analyze the situation and understand it's good it's very deep ඔයා කීප එක හොඳට resonate වෙනවා මට තේරුණා මට තේරුණා there's so many unseen parts අපි දකින්නේ නැති දැනෙන time ගොඩක් underestimate කරනවා relationships වල දැන් මේ සිටුවේෂන් දැන් මේ කාලේ රිලේෂන්ෂිප්ස් ගත්තොත් ඉස්සර දැන් මගේ කාලේ දැන් මේ දෙන්න ගොඩක් මට වඩා යං මගේ කාලේ අපිට තියෙන so sweet තිබුණේ දැන් relationships ඊළඟ dating then relationship and then getting married ඔය වගේ පොඩ්ඩයිනේ තියෙන්නේ දැන් එහෙම නෑ situationships friends with benefits textation slow මොකක්ද එකකුත් තියෙනවා I don't know මොනවද එකකින් වෙන්නේ කියලා so it's quite slow quite slow so ඒ වගේ අමුතු situations ඇවිල්ලා තියෙනවා එතකොට මේවා ඇතුලේ දැන් අපි ගැහණු කෙනෙක් හැටියට ගැහණු ළමෙක්ට
complete දැන් කොච්චර alpha woman කෙනෙක් වුණා sigma woman whatever like you are the boss lady at the end of the day you want to go home and be that sweet little girl you know of course අපිට ඒක ඇඟ ඇතුලේ තියෙනවානේ එහෙම වෙන්න ඒ කියන්නේ අපේ full feminine energy එක එන්න man කියන්නේ must කියන්නේ අපේ man කෙනෙක් පිරිමි කෙනෙක් කොහොමද ඒක provide කරන්න ඕනේ what do you think how can they provide it provide that safe place for us මම හිතන්නේ ඒකේ අර it depends on the personality type of the woman also there are women who can take charge kind of women are there but deep down you're right කොච්චර මොන outlet එක තිබ්බත් every girl wants to feel secure එතන අර මේ emotional security කියන එක because අර රැෆ් කිව්වාගේ ගල් යුගයේ ගත්තා ගල්ගේ no but අපේ කියන්නේ evolutionary biology එක කතා කරන්න ඕනේ අපේ මේ මේකප් එක කියන්නේ අපේ neurotransmitter chemicals අපේ hormones වැඩ කරන විදිහ මේවා කොච්චර කාලයක් ඉඳලා evolve වෙන දේවල්ද. ඒතර ඒ කාලෙත් අර කාන්තාවකේ හරි reserve චරිතයක් නේ. ඒ කාලේ men had to compete නේ මං කියන්නේ. This was during prehistoric we time. were the prize Yeah, we were the prize and they had to compete. There's a reason because අපේ දැන් we are the source of procreation. කියන්නේ ප්‍රජනන ක්‍රියාවලිය like the woman is like the center point. එතකොට එයාට කෙනෙක්ගේ දරුවෙක් බිහි කරන එක වෙන්න පුළුවන්. කෙනෙක්ගේ genetics preserve කරන්න. ඒ කියන්නේ that's a big deal. like කියන්නේ අපේ purpose එක evolutionary level එකකින් purpose එක to continue our species. ඒක දැන් තියෙන education එකත් එක්ක දැන් තියෙන conditioning එකත් එක්ක ඒක priority එකක් වෙන්න පුළුවන්. But on some very important level there's a scientific reason why we're here. එතර ගර්ල් කෙනෙක් හරි චූසි එකලා හරි රිසර්ව්ඩ් මොකද මාස 9ක් පාර්ට්නර් කෙනෙක්ගේ ළමයෙක් මාස 9ක් තියාගෙන දුක් විඳලා you have to birth that child you have to take care of it you have to do a lot ඔයාගේ body එකක් change වෙනවා එතර ඒ කාලේ ඉඳලා එන tendency එකක් තමයි ඔය you need that mental security you need that guarantee of safety right because it's not easy to protect a family and make a home out of a house and it's not easy එතකොට මම කියන්නේ අර දැන් ඉන්න girls are they are in their masculine energy මොකද අර when a man fails to provide that you have to end up taking charge. අතන මම හිතන්නේ මෙතන ගොඩාක් දේවල් තියෙනවා to be understood. මම හිතන්නේ girl කෙනෙක්ට තමන්ගේ security එක තමන්ගේ safe ඒ කියන්නේ to feel safe හරි පුංචි දේවල් කරන්න දින ඇත්ත. ඒක තමයි ඇත්ත කතාව. ඒක තමයි ඇත්ත කතාව. ඒ කියන්නේ like සමහරට just පොඩි නිකන් remind එකක් දෙන එක. I'm thinking of you. You know, I got this. ඒක you don't have to ගොඩාක් ලොකු දේවල් කරන්න ඕනේ නෑ. You don't have to fill paperwork nothing. පොඩි දෙයක් you can just give something small. අහුල්ලම් නාරි ගෙනල්ලා දුන්නත්. Yeah. එතන තියෙන mentally establish කරන්න ඕනේ I'm there කියන එක. You are not busy like for 12 days. I was so busy I forgot to text you. Yeah, and sometimes can you like communication කියන්නේ for a girl it's very important. Communication කියන එක. මොකද අර ඒක මම කලින් ඒ කියන්නේ it depends on your attachment style also. But a woman's worst nightmare is feeling abandoned. Oh my god, yes. Worst nightmare. It's on a scientific level on a biological level. ඒ කියන්නේ කැලෑවක ඉන්න ගල්යුගේ ඉන්න කෙනෙක් ගන්න feeling abandoned කියන්නේ ආව completely ignore කරනවා කියන එක. Completely ignore. ගෑනු කෙනෙක්ව completely මග හැරීම. ඒක මානසික වෙන්නත් පුළුවන්, physically වෙන්නත් පුළුවන්. හැබැයි කෙනෙක් mentally ගියොත් ඒක girl කෙනෙක්ට තේරෙනවා. It's so obvious. එතකොට so true. Yeah, එතකොට උතන කරන්න තියෙන මේ පොඩි indications ටිකක් දෙන්න තියෙන්නේ. It's in the simple things. I'm thinking about you. කතා කරන්න බැරුණොත් දවස් දෙක තුනක් මිසින් යන්න එපා. Like hey this is my situation. Yeah. Like, I'll deal with and I'll get back to you. Yeah, ඒක හරි simple දේවල්. This is PR guys. Public relations. තව එකක් තියෙනවා basics. පිරිමි ළමයින්ට තියෙනවා නේද issue එකක් දැන් අපි මොකක් හරි ප්‍රශ්නයක් ගිහලා කිව්වොත් they want to get the hammer and fix it. Yeah. Where's the problem, darling? I'll fix it. No. Yeah. Just, take a step back and listen, Yeah. And listen කරාම ඇති නේද සමහර වෙලාවට. Sometimes, yeah. Sometimes it's in the simple things. I think ඒක අනිත් එක එතනදී love languages කියන එකත් හරිම important. මම හිතන්නේ තමන්ගේ එතන genders දෙකටම ස්ත්‍රී පුරුෂ එහෙම genders දෙකටම responsibility එකක් තියෙනවා. එක attachment style එක අඳුන ගන්න එක.
අනිත් කෙනාගේ. දෙක ලව් ලැන්ග්වේජ් එක අඳුන ගන්න එක. ඊට පස්සේ පර්සනැලිටි ටයිප් එක අඳුන ගන්න එක. ඒ කියන්නේ එක්ස්ට්‍රෝවර්ට් කෙනෙක්ද සමාජෙත් එක්ක නිතරම ඉන්න කැමති ගැවසෙන්න කැමති කෙනෙක්ද තනියම ජීවත් වෙන්න කැමති කෙනෙක්ද. ඒ කියන්නේ තනිකම සේෆ්ටි එකක් විදිහට දකින කෙනෙක්ද මිනිස්සුත් එක්ක හැමසෙම ඉන්ටරැක්ට් කරන්න ඕනේ වගේ කෙනෙක්ද. ඒක දැනගන්න ඕනේ. පර්සනැලිටි ටයිප් එක දැනගන්න ඕනේ. ඊට පස්සේ ඇටැච්මන්ට් ස්ටයිල් එක දැනගන්න ඕනේ. සමහර අයට ස්වාධීන රිලේෂන්ෂිප් එකක ඇතුලේ ස්වාධීන වීමෙන් සේෆ්ටි එක තේරෙනවා ඉන්නවා. සමහර අයට ඒක කැමති නැහැ. සමහර අයට ක්ලෝස්නස් එකට. සමහර අයට සේෆ්ටි එක තේරෙන්නේ ඉඩ කඩ ගත්තාම. මට මෙතන ස්පේස් තිබ්බම තමයි මට මේකේ ස්ටැබිලිටි එකක් තේරෙන්නේ. සමහර අයට ලං වෙන්න ඕනේ. ඒතර ඇටැච්මන්ට් ස්ටයිල් එකේ we'll talk about that later. ඊට පස්සේ අනිත් එක තමයි මම කිව්වා වගේ love languages. මේ හැම එකක්ම අර රැෆ් කිව්වා වගේ අර අනිත් කෙනාගේ වෙනස්කම අන්ඩර්ස්ටෑන්ඩ් කරන එක. එතන ඒක තියෙන්න ඕනේ. ඉතින් එහෙම වුණාම මම හිතන්නේ පිරිමි අයටත් අර ඒක වාතයක් වගකීමක් වගේ තේරෙන්නේ. ඒගොල්ලෝ ස්වේච්ඡාවෙන් කැමැත්තෙන් ඒගොල්ලෝගේ මැස්කියුනිටි එක එම්බ්‍රේස් කරලා ඒ රෙස්පොන්සිබිලිටි ගන්නවා. ඒ වගේ තමයි ගර්ල්ස්ත් they can be softer, they can be more relaxed. මොකද ගර්ල් කෙනෙක්ටත් attraction එක යන්නේ when she is happy. කවුරුත් කැමති නෑ දුකින් ඉන්න පීඩාවෙන් ඉන්න කම්ප්ලේන්ට් කරන ගර්ල් කෙනෙක්ට. ඒකට අනිත් එක්කනට රෙස්පොන්සිබිලිටි එක එයාගෙන් ගන්න නැතුව ඉන්න. අතන ඩිෆරන්ට් කයින්ඩ් ඔෆ් ග්ලෝ එකක් එන්නේ හරියට ට්‍රීට් කරනකොට අපි දැන් පැලයකට උනත් ඉතින් නිකන් පැලේ හිටවලා තියලා ගිහලා හරියන්නේ නැහැ. ඒකට වතුර දාන්න ඕනේ. පොහොර දාන්න ඕනේ. එතකොට නෑවිල මල්ලේ. යනත් machines. වතුර දාන්න පොහොර දාන්න. වතුර දාන්න. මේක ගෑනු පිරිමි ඔක්කොටම පොදුයි. මේක ගෑනු පිරිමි ඔක්කොටම පොදුයි. ඒ කියන්නේ පිරිමි කෙනාගේ තියෙන ෆෙමිනිටිි එකක් නර්චර් වෙන්න ඕනේ. ගර්ල් එක ඇතුලේ තියෙන මැස්කියුනිටි එකක් නර්චර් වෙන්න ඕනේ. හැබැයි එතන අනික් කෙනාට attention දෙන්න ඕනේ. Sometimes it's not about talking. සමහරවිට කියන්නේ නැති ඒවායි තියෙනවා. Silence එකේ තියෙනවා indication එක. ඉතින් ඒක it's a lot of work. It's a lot of It's a lot of work. Relationship is That's why love is special. It takes a very special person. ඒ වගේ සංවේදනාවක්, ඒ වගේ අවධානයක් දෙන්න it takes a very special person. Wow, this is so deep, Hirushi. It is. Wow. It is. So dear. Yeah. It's so important. Important. That, like, Make we a- speak about these too. Yeah. 100%. Wow. Thanks. මම අහන්න ගිය එකත් අමුද කරා. Sorry. No, දැන් අපි හිතමු දැන් ඔයා ඔය කියන දේවල් ටික ඔව්. දැන් කරන්න communication open වෙන්න ඕනේ. It has to be from both the sides. Of course. Okay. එතකොට දැන් ගොඩක් වෙලාවට වෙන්නේ let's then chase දැන් අපිට මම දැන් ඔයාට කැමති මම ඔයාට This girl. Yeah. don't take this wrong. God. I like you. I like you too. But as a friend. Yeah. Yeah. Hashtag So, it. hashtag. Hashtag it. As a friend. Yes. So, දැන් එහෙම approach කරන්න එනකොට දැන් එකපාරට ඔයා ඩිෆෙන්සිව් වෙනවා. ඒත් ඕකනේ දැන් වෙන්නේ. ඇයි මේ කට්ටිය හැමෝම wall up එකක් දාගෙන ඉන්නේ? මෙච්චර බිත්ති බැඳලා ඇයි කියන්නේ I think it's one reason like අපි evolve වෙනකොට අපි නොදැනුවත්වම අපි හදාගන්නවා එක it's just like we become like a hard boiled egg. Hard You boiled know? egg. So it's like know. බිත්තරේ තමයි example එක මම කියන මුලින්ම ගත්තම බිත්තරේ කැඩුණොත් ඉවරයි. It's destroyed. But you keep it උණු වතුරේ boil වෙන්න. ඒකෙත් perfect consistency එකක් තියෙනවනේ බිත්තරේ හරි වෙලාවට එළියට ගන්නත් ඕනේ. But වෙන්නේ සමහරවිට half boil egg එකක් එනවා. නැත්තම් ගානට විනාඩි 10ට ලස්සනට ලෝකෙ දෙන ලස්සන බිත්තරේ එළියට එනවා. නැත්තම් overcooked වෙච්ච බිත්තරයක් එනවා. So this wall එක මිනිස්සු හදාගන්න හේතුව අපි හැමෝම කොහෙන් හරි අතපිච්චිලා තියෙනවා. Whether it's family, whether it's in love, whether it's work environment, whether it's your own self. You know, sometimes අපි අපෙන් expect කරනවා ගොඩාක් දේවල්. මොකද අපි තමයි අපේ number 1. වෙන්නත් ඕනේ එහෙම තමයි. සමහරවිට අපි දෙකට තියෙනවා නෑ මෙයා තමයි මගේ ලෝකයේ. This is bullshit. I'm just sorry about my little guys because මගේ number 1 හැමදාම මම වෙන්න ඕනේ. ඊට පස්සේ තමයි දෙවෙනියා. ඒක නැත්තම් plane එකේදීත් ඇයි කියන්නේ මුලින්ම you must be knowing this better than me. ඔයාට දාගෙන අනිත් අයට බලන්න. දාන්න කියලා. because අර තමන් හිසට තමා තමයි 7L කියලා කතාවක් තියෙනවනේ. ඉතින් it is so important that we just set up that for us. So මේ boundaries අපි ලොකු wall එකක් හදාගත්තම අපිට වර්ධින එක තැනක් තියෙනවා. මේ walls සමහර අයට we should be able to තව අයට ඇතුළට එන්න දෙන්න පුළුවන් විදිහේ walls වෙන්න ඕනේ.
සමහරලාට අපි අනිතට එන්න දෙන්න නැති වෙන්න ඕනේ. මේක හැමතිස්සම අපේ අතේ තියෙන්නේ. මේක මම හිතන්නේ එක්ස්පීරියන්ස් එක අපි අපේ self awareness එක intuition අපේ gut feeling gut feeling එක අපි කොච්චර තේරුම් ගන්නවද කියලා. ඒක අල්ලගත්තොත් හරි අල්ලගත්ත ඩෙෆිනිට්ලි ගට් ෆීලිං එක. ඒකට අපි කොච්චර අපිව තේරුම් ගත්තද කියලා. එකෙන් අපිට මෙයාට එන්න දෙන්න පුළුවන්, මෙයාට එන්න දෙන්න බෑ කියන එක තේරුම් ගන්නවා. අනික මම හිතන්නේ හැමෝම shamelessly yes and no කියන පුරුදු වෙන්න ඕනේ. මේ wall අපි කරගන්නවා. ඒකත් එක්කම yes and no කියන පුරුදු වුණාම අපේ ජීවිතේ 10,000 times better වෙනවා. ඉතින් මේ walls දැන් back to the question ඇයි මේ අපි walls හදාගන්නේ? අපි හැමතැනකින්ම හිත රිද්දගෙන තියෙනවා. කොහෙන් හරි තැනක අපි බයයි. yes and as humans ඕනම ජෙන්ඩ එකක් වෙන්න පුළුවන්. as humans අපි හැදිලා තියෙන විදිහ තමයි අපිට ආදරය ඕනේ, රැකවරණය ඕනේ. ඊට අමතරව මේ හැම අනිත් හැම ෆීලිං එකක්ම අපි කියනවා අපිට තියෙනවනේ ෆීලිංග්ස් 9ක්. ඔය 9 නව රස කියලා කියන ඒවා අපිට දැනෙන්නත් ඕනේ. අපි හිතට කතා කරන ෆීලිංග්ස් හැම පැත්තෙම අපිට එන්න ඕනේ. මේ හැම තැනකින්ම එන්නේ නැති වුණාම එකක් හරි මිස් වුණාම අපි බයයි. හොරර් මූවි එකක් බලන් ඉස්සලා අපි බය වෙන්නේ නැහනේ. අපි දන්නේ පොඩි කාලේ හොර කියලා මූවි ජෝනර් එකක් තියෙනවා කියලා දන්නේ නැත්නම් අපි කවදාවත් බය වෙන්නේ නැහැ. ඒත් අපිට කවුරු හරි පෙන්නනවා. පෙන්නුවට පස්සේ දැන් මේ අවුරුදු ගාණක් ගියට පස්සේ හොර ෆිල්ම් එකක් බලන්න බෑ, බය වෙනවා. සෝ මෙන්න මේක මේ හොර ෆිල්ම් එක කවුරු හරි අපිට පෙන්නනවා. කොයි හරි අපේ ජීවිතේ කොයි හරි තැනක. ඒක ඔෆිස් එකකදී වෙන්න පුළුවන්, ගෙදරකදී වෙන්න පුළුවන්, තමන්ගේ පාර්ට්නර් වෙන්න පුළුවන්. නැත්නම් හුඟක් හොඳ පාර්ට්නර්ස් ඉඳලා අපිට මැදදී වෙන පාර්ට්නර් කෙනෙක් හම්බෙනවා. මේ රෝල කෝස්ට් එක ඇතුලේ අපි කොයි හරි තැනක ඩැමේජ් වෙනවා. මේ ඩැමේජ් වුණාට පස්සේ අපිට අපේ හීලින් මෙතඩ් එක දන්නේ නැහැනේ. අපි දන්නේ දැන් මට හිත රිදුණා, මම පුළුවන් තරම් මගේ ඩෝස් ක්ලෝස් කරගන්නවා. මම මෙතනින් එළියට එන්න හිතන වෙලාවකදී මට තේරෙන්නේ නැහැ මම දොරෙන්ද යන්න ඕනේ, ජනෙල්ලෙන්ද යන්න ඕනේ. but there's some ventilation hole. we start to breathe. and මේ breathe කරන්න කොහෙන් හරි අපි තැනක් හොයනකොට ඒක main door එක වෙන්නේ නැහැ සමහර වෙලාවට. that reason we even use a ventilation hole. එතනදී breathing space එක නැති වුණාම අපි දන්නේ නැහැ අපිට මොනවද ඕනේ. we become greedy. ඒ greed එකත් එක්ක අපි දන්නේම නැතුව අපි හදාගන්න walls ඇතුලේ අපි තවත් තෙරපෙනවා, තවත් වැටෙනවා, තවත් මානසිකව වැටෙනවා. මේ breathing space එක අපිම කඩා ගන්න වෙලාව. ඒකෙන් තව කෙනෙක්ටත් hurt කරන්න පුළුවන් නේ. definitely මෙහෙමනේ. දැන් අපිව ආරක්ෂා කරගන්න මම මෙතනින් ඇඳන් ආවා කියන්නකෝ කටු තියෙන ජැකට් එක මම වාගේ ඇඟේ වැදුනොත් ඔයාට ඒක රිදෙනවා. but we don't realize it because හග්ගයක් දෙන්න හැදුවා. definitely it's like oopsie, it hurts, you know. so ඒ වෙලාවේදී මම guard කරන්නේ මාව, and we become so self centered and we selfish. become selfish. එතන ඒකයි වෙලා තියෙන්නේ දැන් ගොඩක් අය. ඒකයි ඒ wall love එක. එක නෙමෙයි දැන් and sometimes අපි notice කරන්නේ තව කෙනෙක් අපිට කොච්චර ආදරේද. ඒක අපේ අම්මා තාත්තා වෙන්න පුළුවන්. අම්මා තාත්තත් පොඩි කාලේදී හුඟක් නරක විදියට අපිට සලකලා දැන් ඇත්තටම ආදරේ කරනකොට they want the love, we don't allow them to. ඒ වගේම පාර්ට්නර් කෙනෙක්ගෙන් වෙන්න පුළුවන්, ඒක ළමයෙක්ගෙන් වෙන්න පුළුවන්, ඔෆිස් එන්වයරන්මන්ට් එකකින් වෙන්න පුළුවන්, කරියර් එකකින් වෙන්න පුළුවන්. මේ හැමතැනකමදී අපිට හර්ට් වුණාට පස්සේ අපිට තියෙනවා, I mean obviously we are humans, අපේ මොලේ හොඳට වැඩ කරනවා. අපිට මතකයි, unless like you know you have short time memory loss, you are going to remember these things, right? so මේ wall up එක, I think that's the reason we are so damaged, but at the same time wall up කරන හැමෝම හරි greedy. අපිට හම්බෙන්නේ නැති දෙයට අපි හරි පෙරේතයි. ඇත්ත වචනේ පෙරේතයි. like you know if it could be love, it could be care, it could be attention, it could be anything, and it could be mental touch, physical touch. people are so greedy. සමහර එකට කැමති නෑ වගේ ඉන්න අය තමයි ඒක ගොඩක්ම අවශ්‍ය. ගොඩක් ඕනේ. sometimes අපි කතාවට කියන්නේ මෙහෙම කරනවා නම් මෙහෙම වෙන්නේ නැති කියලා. so but it's a need. people are so greedy and needy, but still the walls are up, nobody can come to you, and maybe by the time you realize, self awareness එක ඇවිල්ලා අපි realize කරනකොට පරක්කු වැඩි. එතකොට කට්ටියට එන්න අමාරුයි. ඒ කියන්නේ හිතන්නකෝ යන්නේ too late ඒ time එක. so this is all to do with self awareness and self respect. wall up අපි කරන්නේ කොච්චර තියෙන්න ඕනේ, wall එකක් තියෙන්න ඕනේ, but ඒ wall එක අපි කොච්චර උස්සකට දාදන්නේ. you know අපේ දැන් හිතන්නකෝ age එකත් එක්ක අවුරුදු 60 ක කෙනාට අඩි 50 wall එක කඩලා එන්න බෑ. you know but if you had that අඩි 50 wall 20 හරි 30 දී කවුරු හරි කඩාගෙන එනවා. so ඊට පස්සේ අපි හිතන අවුරුදු 60 දී අනේ මේ wall එක කවුරුත් කඩන් ආවේ නෑනේ. but see it's always time, right person. and also asking the right questions. exactly. මම life එකට එන ඕනම කෙනෙක්ගෙන් අපිට වගකීමක් තියෙනවා ඒගොල්ලෝගේ හරි ප්‍රශ්න ටික අහන්න. definitely. then again it comes to healthy boundaries. and healthy boundaries. අපිට පුංචි කාලේ අපේ කල්චර් එකේ ස්පෙෂලිම මේ ශ්‍රී ලංකන් කල්චර් එකේ no කියන එක පුරුදු කරලා නැහැ. අපි people pleasing කියන එක තමයි ගොඩාක් මම නම් personal experience කරලා තියෙන්නේ. මම කියන්නේ no කියන්න හරි බයයි ඉස්සර ඉඳන්.
But then at a certain point I switched and now I have no problem saying no to anyone. Healthy boundaries ගැන what's your opinion about it? මං හිතන්නේ අපේ තියෙන කල්චර් එකත් එක්ක බවුන්ඩරිස් කියනවා කවදාකවත් ඒකට ප්‍රමුඛත්වයක් ලැබුණේ නැහැ. ඒ කියන්නේ for example අපි පොඩි කාලේ වුණත් පොඩි කාලේ දැන් කවුරු හරි අපිව වඩා ගන්නට අපි ඇඬුවොත් හරි. එතකොට like good touch bad touch කියන එක හරි. ඒතකොට අපි ඉස්කෝලේ යනකොට මම මතකයි මම පොඩි examples ටිකක් කියන්නේ. ඉස්කෝලේ යනකොට දැන් අපි ඉස්සර ටීචර් කෙනෙක්ට මේ එකඟ නොවෙන්න හරි බයයි. අපි no I don't agree කියලා කියන්නේ. Oh yes ma'am yes කියලා ඉන්නවා. ඒතර challenge කරන ළමයාට පිස්සු කියලා පිස්සුනේ මෙයාට challenge කරන්නේ මොකද? ඒ හැබැයි ඒ වගේ අර අපි හැමතිස්සෙම හිතන්නේ අර අපේ එන කල්චර් එකත් අර people pleasing කල්චර් එකක්. එහා ගෙදර එක්කනම හිතයිද අර හිතේ ඉතින් මිනිස්සු මොනවා කියයිද? ඒක අදටත් back of your head it's working, it's there, right? It's haunting you. It's always there. ඒක දැන් අපේ ජෙනරේෂන් එකයි ක්‍රියේටිව්ලි කම්බැට් කරනවා කොමඩි වලින්. පොඩි තැන් වලින් ඒක ෆයිට් කරනවා. හැබැයි ඒක ගොඩාක් කල් ප්‍රෝග්‍රෑම් වෙලා එක කාලයක් යනවා දැන් රිලේෂන්ෂිප් එක පටන් ගත්තාම you are in like honeymoon phase right. එතකොට first month එකේ දැන් ඔයාලට පේනවා මේ අක්වාකමැති දෙයක් වෙනවා. හැබැයි ඒක කිව්වොත් මොනවා හිතයිද? මේක අර අපේ තියෙන ටෙන්ඩන්සි එක පටන් ගන්නවා. ඒක හිතන නෑ මේක කමන්නේ ෂේප් එක උන්න මගහැරලා දාමු. එතකොට මගහරින්න තව එකක් පේනවා. තව ඉෂුව එකක් තියෙනවා ඔයාගේ වයලේට් වෙන මොකක් හරි එකක්. පස්සේ දැන් නම් බෑ. ඉතින් කාලයකට කම්ෆර්ටබල් වැඩි වුණාම දැන් අපි ටිකක් කල් ගිහිල්ලා we get comfortable in the relationship ඉතින් කියනවා. ඊට පස්සේ අනේ ඉස්සර වාටේ මවුලක් තිබ්බේ නෑ නේ කියනවා. දැන් level එක expectation level එක very low කරලා තිබ්බා එක. මම කියන්නේ මුලින් ඉඳලම I guarantee you self confidence එකක් තියෙන මනුස්සයෙක් ගෑනු පිරිමි doesn't matter. ඔයාගේ boundaries කිව්වොත් එයා ඒක appreciate කරනවා. හරි කෙනෙක් නම්. ඒකෙන් threaten වෙන්නේ insecure මිනිස්සු. threaten වෙනවා නම් එතන ඉන්න සුදුසුද නේ? threaten වෙනවා නම් you shouldn't even be in that relationship. If it doesn't matter ඔයා කොල්ලෙක්ද කෙල්ලෙක්ද අදාළ නැහැ. ඔයාගේ boundaries මම මේකට කැමති නෑ මට මේක පොඩ uncomfortable මට මේ අවශ්‍යතාවයන් ඕනේ සහ මේ මෙතනින් එහාට මට time ඕනේ හරි space ඕනේ හරි මට මෙතනින් safe නෑ හරි ඒ වගේ boundaries තියෙනවා නම් එයා voice කරොත් කවුරු හරි කිව්වොත් අයියෝ what is this මේක ඉච්චර ගණන් ගන්න එපා ඇයි එහෙම කරන්නේ you can trust me push කරන්න හැදුවොත් you have to make a decision. Because boundaries කියනවා හැදෙන්නේ අපිට පොත් වලින් කියලා දීලා නෙවෙයි. අපේ ජීවිතේ වෙච්ච දේවල් හින්දා. අපිට කවදා හරි අපි අනතුරක ඉන්නවා වගේ තේරිච්ච නිසා මේවා instinctively අපිට සමහර එකක් දැක්කම වලට හිතනවනේ දැන් සමහර දේවල් තියෙනවා on the surface normal සිදුවීම්. හැබැයි gut එකකින් කියනවා මට මේක පොඩක් අවුල් වගේ කියලා. හැබැයි දැන් අපි as women අපිට මේ intuition gut feeling ඕකට listen කරන්න පුරුදු වෙන එකත් self awareness 100%. ඉතින් එතකොට discomfort එකක් එන්නේ හේතුවකට. ඒක නිකන් එන්නේ නෑ. Listen to it. Yeah. See the red flags. So ඒක ගොඩක් කලාවට මේ කෙනෙක් අරට යම්කිසි දෙයක් කරන්න වෙන හින්දා කරනවාට just don't do that. ඒ කියන්නේ අපි අපිව reprogram කරගන්න ඕනේ දැන් තියෙන විදිහට we have to reprogram ourselves and මම හිතන්නේ අර මම කලින් කිව්වා වගේ self confident emotionally intelligent කෙනෙක් තමන්ගේ boundaries කිව්වහම ඒක appreciate කරනවා ඒක respect කරනවා ඒක respect කරන්න නැත්නම් you just have to move on to better things you know that's what simple as that. Yes girl. Move on. Yeah, Preach queen. boundaries කියන limit සීමාවන් ඒ කියන්නේ අපි හැමෝටම සීමා තියෙන relationship එකක් වුණා Healthy boundaries. yeah healthy boundaries relationship එකක් වුණත් මේ line එක cross කරොත් මම මේක කරන්නේ නැහැ. හැබැයි එහෙම කියලා එයාගේ cross කරාට පස්සේ ඉන්නත් බෑ. True. You have to have the confidence to walk away. ඔයාගේ boundaries cross කරනකොට. So එතන අර self love එක self actualization awareness ඒ ටික play වෙන එතන ඒක නම් maturity කියන දෙයක්. අපි තමයි දැන් පුංචි කාලෙම දැන් ඕගොල්ලෝ දැන් අපිට පොඩි කාලේ තිබ්බේ නැති එකක් දැන් ඕගොල්ලෝ දැන් ගොඩක් younger generation එකට දැන් through TikTok social media ගොඩක් කට්ටිය ඇවිල්ලා කතා කරනවා. So I think මේවා අහලත් ඉතින් ඒක කරගන්න බැන්න that's up to you. That's true. It's on you. ඒක I guess maybe True. yeah. Oh ඒකේ අර balance එකක් තියෙන්න ඕනේ ඉතින්. ඒක දෙපැත්තෙන් මෙන්න ඕනේ දෙයක්. මොකද සමහර relationships වල කියලා කරගත්තට පස්සේ ඒක වැඩක් නැහැ. Yeah. ඒක තමයි ඇත්ත. අගේ නැති වෙනවා. So break up එකක්. ඔයා මොකද හිතන්නේ what's the healthiest
way to handle it? I think, okay, like to start with, like a breakup is like a very soul damaging thing, you know. So what I think is like එක එක්කෙනා මේකත් එක්ක deal කරන විදිහ වෙනස්. breakup එක and ඒක මම හිතන්නේ එක එක්කෙනාගේ capacities එක්කත් අපි deal කරනවා. සමහර අය ඉන්නවා ඇත්තටම අර relationship එකේ ගානක් නැහැ breakup එකක් බලන් ඉන්න පිරිසක් ඉන්නවා. ඊට පස්සේ breakup එක ඇතුලේ මුකුත් කියන්නේ මං හරි හැපිලි ඉන්නවා. ඊට පස්සේ එකත් එක ඩීල් කරනවා. මම හිතන්නේ මේක ජෙන්ඩර් වයිස් එක වෙනස් වෙනවා because අර ගෑනු අයගේ මොලේ ෆන්ක්ෂන් වෙන විදිහ පිරිමියාගේ මොලේ ෆන්ක්ෂන් වෙන විදිහ වෙනස් නිසා මෙන්න මේ බ්‍රේක්අප් ස්ටේජස් ටික අපි ඩීල් කරන විදි වෙනස්. ගෑනු අය මුල ටිකේ ගොඩක් ඕක go through කරලා gradually they make peace with it. But පිරිමි අය මුල ටිකේ ඒගොල්ලෝ ඒකත් එක්ක full they make peace with it. Yes. And then after some time hits you real hard and then they After start a few months. yeah ඊට පස්සේ ඒගොල්ලෝ chase කරන්න පටන් ගන්නවා. so මම හිතන්නේ මේ breakup එක මම හිතන්නේ ගොඩක් වෙලාවට මේක කරන්න ලේසිම විදිය මම හිතන්නේ this is like a psychology test එකක් වගේ අපි ලියන්න ඕනේ අපිට මේකෙන් වෙච්ච damages සහ හොඳ ටික damages ටික වැඩි නම් කෙල්ලනේ කොල්ලනේ look at it and then understand, right? like it becomes like a understanding සහ ඒක අපි අවයා කරගන්න දෙයක් අපි awareness හදාගන්න දෙයක්. ඊට පස්සේ මම නම් කියන්නේ අඬනවා නම් අඬන්න. You know, It'll hurt. it'll and then hurt stop because අපි hurting, හැදිලා right? තියෙන human අපේ විනාශය ඉවරයි වැඩේ. that's true අපි හැදිලා තියෙන්නේ එහෙමයි. අපි හැදිලා තියෙන්නේ අපි ෆන්ක්ෂන් වෙලා තියෙන්නේ එහෙමයි. අපිට මුල ටිකේ රිදෙනවා, අඬනවා, කන්නේ නැතුව ඉන්නවා, එක්ක කනවා, නිදාගන්නේ නැහැ, extreme vacations ගන්නවා. either you work out, either you do something. so මෙන්න මේ විදිහට අපි මොන හරි extreme දෙයකට addict වෙනවා. Some people even get addicted to drugs and stuff, like, but this happens with like the way you function with it, right? so ඒ වෙලාවේදී තියෙන ඔක්කොම emotions ටික එළියට දාන්න. අපි සමහරවිට හිතේ තියාගෙන ඉන්නකොට ගෙදර අය දකි අඬන්න ඕන නම් මොහොතකට හරි ගිහිල්ලා කෑ ගහලා හරි අඬන්න because this is going to heal a big part of your life. So true. because පොඩි කාලේ මට තිබුණ දෙයක් තමයි මං සමහරවිට මට අඬන්න ඕනේ. මට I feel like anxious. the මිනිස්සු ඉන්නවා මට ඇඬෙන්නේ නැහැ because මම සමහරවිට කාටුන් එකක් බලපුවමත් අඬන මනුස්සයෙක්. හැබැයි අවශ්‍ය තැනදී අඬන්න ඕන වෙනකොට මට මිනිස්සු ඉස්සරහ පිට මගේ මට එක්ස්ප්‍රෙස් කරන්න බැරි නොහැකියාවක් තිබුණා. මම ඒක රියලයිස් කරේ මට අවුරුදු 25ක් විතර වෙනකොට. මම එදා ඉඳන් හිතාගත්තා මට රිදෙනවා නම් ඉන්නේ මම පබ්ලික් ප්ලේස් එකද මම යනවා බාත්රූම් එකට හරි ගිහලා කෑ ගහලාද අඬන්න ඕනේ because ඒ වෙලාවේ අපි බෑග් කරගත්තොත් ඒ බැගේජ් එක අපි ඇතුලේ ෆිල් කරගත්තොත් ඒක අපි හිතන්නේ නැති විදිහේ ඩැමේජ් එකක් අපිට කරලා තමයි breaking point එකට එන්නේ. breaking point එකට එන්නේ. build up වෙලා එකපාර you become definitely අනික අපි හරිම sensitive මිනිස්සුනේ. අපි හරි sensitive මිනිස්සු. ඉතින් ඒ වෙලාවට එළියට දානම breakup is not the end of your life. එක්කෙනෙක් නැත්තම් තව එක්කෙනෙක් there are so many fishes in the sea. දැන් මේක කියපුවම සමහර මිනිස්සුනේ ඔව් සමහර හිතයි මේක මාර මේ like එහෙම නැහැ මෙයා තමයි මගේ ජීවිතේ එහෙම මගේ ජීවිතේ කියපුවා ඔය තරම් move on වෙලා තියෙනවා. so this is how it is. it has to be. so ඒක හින්දා breakup එකත් එක්ක deal කරන්න සැරකෑමක් කෑවා වගේ. අමාරුයි වතුර බොන්න කිරි බොන්න තියෙන જાති ඔක්කොම ටික බීලා පැණි රස කාලා deal with it, move on with it. it's toxic. more with sit on it. අපි ඒක උඩ ඉඳගෙන හිටියොත් අපිට ඒක මාර ටොක්සික් වෙනවා. එළියට දාන්න දුක සතුට කියන්න තියෙන හැමදේම ෆිල්ටර් එකක් නැතුව හැම තැනකදීම නෙමෙයි බත් තමන්ගේ ඉමෝෂන්ස් safe space තමන්ගේ සේෆ් ස්පේස් එකේ එළියට දාන්න. හැම ඉමෝෂන් එකක්ම ඒක අපි හිතන්නේ නැති විදිහට අපි හරි ඉමෝෂනලි ඉන්ටෙලිජන්ට් මිනිස්සු කරනවා. අපි ඒක මොකද අපි බය නැහැ. hina වෙන්න බය නැහැ, අඬන්න බය නැහැ, තරහ පිට කරන්න බය නැහැ, ආදරේ ප්‍රකාශ කරන්න බය නැහැ. මේ හැම තැනකම බය නැති වෙනකොට අපි වෙනස්ම විදිහේ ක්‍රීචර්ස්ලා වෙනවා. අපි ෆන්ක්ෂන් වෙනවා වෙනස් විදිහට. අපි නිර්මාණයක් කරද්දී හරි අපි කෙනෙක් එක්ක කතා කරද්දී හරි even the next relationship it would be like a much more evolved elevated next level නිකන් full happening relationship එකක් වෙන්න පුළුවන් ඊට පස්සේ right. so හැබැයි එහෙම වෙන්න අර අනිත් එක්කෙනත් fully healed version එකක් එන්න ඕනේ නැත්නම් නැත්නම් යාට සමහර අය heal නැත්නම් දුවන්න මම විශ්වාස කරනවා සමහර lessons තියෙන life එකේ spiritual වෙන්න පුළුවන්. සමහර lessons තමන් තනිවම ගමනක් ගිහිල්ලා ඉගෙන ගන්න ඕනේවා. තව හීලිං වල තව කෑල්ලක් කියනවා. ඒක රිලේෂන්ෂිප් එකකට ආයෙ ගියාට පස්සේ හීල් වෙන කෑල්ලකුත් තියෙනවා. අලුතෙන් ආදරයක් විඳිනකොට හරි ඒක තනියම ඉඳලා කරන්න බැරි කෑල්ලක්. ඇඩම් බ්‍රෝඩිගේ ඒක TV series එක බලන්න පොඩ්ඩක්. එතන තමයි එක්ස්ට්‍රීම්ස් දෙක තියෙනවා. තව කෙනෙක් ඉන්න ඕනේ මට හැපි වෙන කෙනෙක් එක්ස්ට්‍රීම් එකයි මට තනියම මේ මට කවුරුත් ඕනේ නැහැ කියන එක්ස්ට්‍රීම් එකයි මැදදී හීල් වෙන කෑල්ල තමයි
තමන් තනියම ගිහිල්ලා මේක අන්ඩර්ස්ටෑන්ඩ් කරනවා. ඒක තමන් විශ්වාස කරන ඇදහිීමක් ආගමක් වෙන්න පුළුවන්. තමන්ගේ ලයිෆ් ලෙසන්ස් වෙන්න පුළුවන්. එතනින් අන්ඩර්ස්ටෑන්ඩ් කරනවා. මේක දකින ෆුල් පික්චර් එක. දැක්ක තමන් කවුද, ඔයාගේ වීක්නසස් මොනවද, ඔයාගේ ස්ට්‍රෙන්ත්ස් මොනවද, මෙතනින් මම මොනවද ඉගෙන ගත්තේ. ඒ හැම දෙයක්ම කළා එක තැනකට එනවා. ඊට පස්සේ තව කෙනෙක්වත් එක කැච් අප් වෙන්න පුළුවන්. සමහරවිට එයා වෙන තැනක වෙන්න පුළුවන්. එයාගේ ටයිම් ලයින් එකේ තාම ලෙසන් එකක් ඉගෙන ගන්න ගම වෙන්න පුළුවන්. හැබැයි රීසනබල් කාලයක් දෙන්න පුළුවන් එකට. මම හැම සදාටම ආයනක ඉන්න බෑ. නමුත් හැබැයි අර මේ හැබැයි ඩීසන්ට් ටයිම් එකක් ඇසෙස්මන්ට් එකක් තියෙනවානේ. ඉතින් එතනදී එයාටත් you can water their plant. They can water yours. ඊට පස්සේ අර පොඩ damage ටික සමහර parts තියෙනවා. Yeah, create flowers why of your not? own. Have Such a beautiful thing නේ. the 100%. relationship love කියන්නේ what a beautiful It's thing. such a beautiful thing. if you really work on it like ලස්සනට වැඩ කරොත් දෙන්නම එකතු වෙලා කියන්නේ career wise the family wise the මේ ලෝකේ අපි ඇවිල්ලා තියෙන purpose එකක් තියෙනවා නේද the purpose wise දිනන්න පුළුවන්. I Anyway. know. Yeah. emotional and I mean Oh my too deep. God. Too deep. So deep. Okay, let's talk about since Hirushi specialized in psychological studies as well. Minored in psychology, yes. All right. I didn't understand what. Mine is half a degree. Okay. American studies. Oh, And okay. මට degree එකක් මාරක් තියෙනවා. Minor degree එකක් කරන්න apply in the US. Oh, So okay, you can do lovely. half a degree in another subject. I'm not a Oh. licensed professional, but I have studied. Yeah. So you have the knowledge. Anyway, license මුකුත් නැතුව දැන් already ඔයගොල්ලෝ මම ගොඩාක් මං ගත්ත හොඳට advice අරගෙන ළමයි ඉගෙන කරගෙන ගත්තා අපි. Don't worry, it's okay. We got this. We got this, yes. Attachment styles ගැන පොඩ්ඩක් කතා කරමු. දැන් මේ දවස්වල මම වැඩිපුරම common දකින්න දෙයක් තමයි ගොඩක් avoidant attachment style and anxious තමයි set වෙන්නේ. Tom and Jerry වගේ. Tom and Jerry වගේ කියලා එකක්. දුරක් කියලා පන්නනවා. හැබැයි දැන් ඒ පන්නන එක්කෙනා කැමති පන්නනවට දුවන එක්කෙනත් කැමති chase කරන්න නේ. මොකද්ද දැන් මේ dynamics වල end result එක? Ooh, it doesn't end The well. wheel I is think. running It and- doesn't end well if it ends up කියන්නේ ඒක end වෙනවා නැති එක්කෙනෙක් අනිවාර්යෙන් කැපවීමක් කරන්න. අපි පොඩ්ඩක් කියමු styles දෙක මොකක්ද කියලා. So there are actually there are four styles. Four styles, yes. So I feel such like a psychologist. Go for Guys, it. Go for it. Go. We get free Yeah. consultation. I studied psychology, but I'm a licensed professional කෙනෙක් නෙවෙයි. So do your own research on this. I'm just going to touch on that. So එතන දැන් අපි හැමෝටම ආවේනික attachment style එකක් තියෙනවා. එකක් තමයි secure attachment කියන එක. ඒක achieve කරන එක it's not easy. ඒ කියන්නේ දොර ඇරලා තියෙනවා. යනවා නම් යන්න, එනවා නම් එන්න. ආවොත් වැළඳ ගන්නවා ගියොත් I wish you the Bye. best. Bye, bye, yeah. bye. Bye the bye most. bye. Secure attachment එකේ තියෙන්නේ අර එතන මේ මොකක්ද ඒකට කියන්නේ ඇලීම් ගැටීම් නැහැ. එතනදී කියන්නේ fully understood you're a fully understanding and understood person. And also very healthy. Yeah, quite healthy, right? එතන perfect ඒ කියන්නේ ඒක මේ 100% achieve කරන්න පුළුවන් දෙයක් නෑ. හැමෝටම තියෙන tendencies. අපි හැමෝම සත්තුනේ කියන්නේ අපිට යමක් නැතිනකොට ඒක දුකක් දැන්නත් ඒක it's a huge issue, right? So secure attachment style is a very supreme level. එතකම we have I guess අපිට avoidant attachment style කියන එක. So avoidant attachment styles ගොඩක් තියෙන hyper ගොඩාක් ස්වාධීන ඕනටත් වඩා ස්වාධීන කෙනෙක්ට ඒක ගොඩක් කලාට එන්නේ පර්සනලි දන්න ඇතින්න avoidant style එකක් තියෙන දන්නවනේ අපි හැමෝම දන්නවා එක්කෙනෙක්. හැමෝම දන්නවා එක්කෙනෙක් දෙන්නෙක් දන්නවා හැමෝම. ඒක ඇත්තටම වෙන්නේ අර emotions express කරන එක තමන්ගේ හැඟීම් ප්‍රකාශනය වටා ලැජ්ජාවක් තිබීම. ඒ කියන්නේ එක්ක පොඩි කාලේ මේ ගොඩක් ලංකාවේ වෙන්නේ especially boys ට වෙන්නේ mother wounds. ඒ කියන්නේ එක්කෝ negative emotion එක express කරාම බයින්න ඇති. අඬනකොට කඩාගන්න කියලා බයිනවා. පිරිමි ළමෙක් අඬන්න එපා. පිරිමි ළමයි අඬන්න එක තාත්තා කියනවා. සමහරට ඉස්කෝලේ ගියාම ටීචර්ස් ලා කියනවා මේ අඬන්නේ ළමයි කියන වගේ peers ලගෙන් ප්‍රෙෂර් එකක් එනවා. ඒ මොනවද මේ ගෑනුව කියන්නේ. එතන අර negative emotion එකක් express කරන එක වටා shame එකක් ඇති වෙනවා පොඩි කාලේ ඉඳලම. ඒ ගොඩක්ලට ඇති වෙන්නේ පොඩිම කාලේ.
ඒ කියන්නේ තමන්ට මතකයක්වත් නැති කාලෙක පටන් ගන්න එක. තමන් කැකිරිල්ල අඬනකොට හරි කැමිල්ල අඬනකොට වඩා ගන්නට අඬනකොට හරි කවුරු හරි කියලා ගහලා හරි. ඒ වගේ පොඩි පොඩි තැන් වලින් බ්‍රේන් එක ප්‍රෝග්‍රෑම් වෙනවා මම ඉමෝෂන් එකක් එක්ස්ප්‍රෙස් කරොත් මාව රිජෙක්ට් කරනවා. මේක that's actually probably the reason 90% of depression හැදෙන්නේ පිරිමි අයට. ඔව්. මොකද වැඩිපුරම ඔව් so එතකොට වෙන්නේ පොඩි කාලේ හිතනවා හරි මම මේක ඇඬුවාම මට කට වහගන්න කිව්වා. මට පනිෂ් කරා කෑ ගැහුවා. එතකොට මම මේ ඇඬුවාම මට ලැජ්ජා කරා. එතකොට ඒ ළමයා හිතනවා හරි. එතකොට මම මගේ ඉමෝෂන් එක එක්ස්ප්‍රෙස් කරාම ඒක බාර ගන්න ඒකට හරියට ඒක අප්‍රීෂিয়েට් කරන්න කවුරුත් හිටියේ නැහැ. එහෙනම් මම ඒක අදින් පස්සේ එක්ස්ප්‍රෙස් කරන්නේ නැහැ. මම ඒක ඇතුලේ තියාගන්නවා. එතකොට වෙන්නේ බ්‍රේන් එකේ අර Tamanට ෆීල් වෙන හැඟීම එක්ස්ප්‍රෙෂන් එක කියන්නේ තමන්ගේ ෆීලිං එක දැන් ෆීලිං එකයි ඉමෝෂන් එකයි දෙකක්. තමන්ට ෆීල් වෙන එක එක්ස්ප්‍රෙස් කරන තමයි ඉමෝෂන් එක. ඒතර පොඩි කාලේ ඉඳලා ඒක හංගගෙන ඉඳලා සප්‍රෙස් කරලා එක්ස්ප්‍රෙස් කරන පාත්වේ එක කැපිලා යනවා. ඔව්. මැචුර් වෙනකොට. එතකොට ඒක එක්ස්ප්‍රෙස් කරේ නැති වුණාට ඒකට ෆීල් වෙනවා. හැබැයි එක්ස්ප්‍රෙස් කරගන්න විදිහක් නෑ. එතන මාර අන්කම්ෆර්ටබල් වෙනවා. දැන් එයාගේ ඉස්සරහා කවුරු හූතිලා ඇඬුවොත් ඒගොල්ලෝ නිකන් ඕවර්වෙල්ම් වෙනවා. මොකද්ද මේ? ඒ කියන්නේ එතකොට එහෙම කෙනෙක් රිලේෂන්ෂිප් එකකට ගියාම දැන් ඒගොල්ලෝ පොඩි කාලේ ඉඳලා හරි ස්වාධීනයිනේ. මගේ ඉමෝෂන් එක බාර ගන්න කවුරුත් ඉන්නේ නැහැ. මම මගේ ෆීලිංග්ස් මම බලා ගන්නවා. ඒතර එහෙම කෙනෙක් යාළු වුණොත් ඉමෝෂනල් ඉන්ටිමසි ඕන කෙනෙක් එක්ක. මෙයා හිතන එතකොට නෑ ඔයාගේ ඉමෝෂන්ස් බලා ගන්න ඕනේ. මොකද මම ප්‍රෝග්‍රෑම් වෙලා තියෙන්නේ. මට මොකක් හරි ෆීල් වුණා මම මේක බලා ගන්න. මම ඇවිල්ලා ඔයාට අඬලා කියන්නේ නෑ. ඒතර අයියෝ එතකොට එහෙ වගේ කෙනෙක් අර ඉමෝෂනලි එක්ස්ප්‍රෙස් කරන ලංවීම අවශ්‍ය එහෙම කෙනෙක් එක්ක ක්ලෝස් වෙන්න ගියාම හරිම අන්කම්ෆර්ටබල් වෙනවා. ඒකට තේරෙන්නේ නෑ. ඒක හැන්ඩල් කරන්න. එතකොට එහෙම අයට ගොඩක් ලාට වෙන්නේ ස්පේස් ඕනේ රිලේෂන්ෂිප්ස් වල. සමහරට ඒගොල්ලෝ ගොඩක් ලාට ආදරය කරන්නේ ඈත ඉඳලා. ඒගොල්ලන්ට ආදරේ වැඩිම දැනෙන්නේ ඈත ඉඳලා මොකද ලයිෆ් එකේ අර ස්පේස් එකෙන් තමයි ඒගොල්ලෝ ලව් කියන එක දැක්කේ. හැබැයි ඒගොල්ලන්ට ඕනේ නේද ඒක? ඕනේ. හැබැයි ලං වුණාම අර ඉමෝෂනල් ඉන්ටිමසි එකට කෙනෙක් ඉමෝෂනල් ඉන්ටිමසි එකට තව කෙනෙක් මත යැපෙනකොට ඒගොල්ලෝ ඒකට කැමති නෑ. මොකද ඒගොල්ලෝ ඒක දන්නේ නෑ කරන්නේ. ඒතර එහෙම අයට ඕනට වඩා ලං වෙනකොට හරි දැන් ඒකට ලොජික් එක තියෙනවා. දැන් අපි තුමු ඒගොල්ලෝ දන්නම ළඟම කෙනෙක් මැරෙනවා. ඒතර ඒගොල්ලෝ දන්නවා මේ මරණය කියන්නේ දුක දෙයක්. හැබැයි ඒක respond කරන්න ගියාම ඒගොල්ලෝ they respond in a very different way. Logically they know it's sad but they can't express it. So එක දෙයක්. ඒතර ඒ වගේ අයට relationship එක security එක ආරක්ෂාව තේරෙන්න they need space. right? ඒගොල්ලෝ ස්වාධීන relationship එකක් ඕනේ. අනික් කෙනාට යාව බලා ගන්න බෑ නම් emotionally they are going to back off. self sabotage කරනවා. self sabotage වෙනවා. එතකොට second type of this is a very simple example. තව ගොඩාක් හේතු තියෙන්න පුළුවන් තමන්ගේ first relationship එක වෙනකොට like early childhood when you could have had perfect parents. ඒක first relationship එකේදී වෙන්නත් පුළුවන්. right? එතකොට anxious attachment style එකක් ඉන්නේ ගොඩක් වෙලාවට කෙනෙක් අතහැරලා ගියොත් හරි මම very small example is කවුරු ළඟම කෙනෙක් එකපාර හදිසියෙ මැරුණොත් හරි එක්ක අම්මා කෙනෙක් හරි තාත්තා කෙනෙක් හරි එකපාර දාලා ගිහිල්ලා ළමයාව. එතකොට අර abandonment එකෙන් කියන්නේ දාලා යන එකෙන් ඒගොල්ලන්ට එන ඒ trauma එක. ඒ trauma එකෙන් ඒගොල්ලන්ට life එක ඒගොල්ලෝ program වෙනවා හරි. මට මේක එක සැරයක් වුණා මේක මට ආයෙ වෙන්න පුළුවන්. එතකොට වෙන්නේ ඒක අත්විඳපු කෙනෙක්. ඒ කියන්නේ දැන් ඒක මම දන්නා personally සමහර මගේ යාළුවෝ හරි මගේ හිතවත් වෙන අය ඉන්නවා ඒගොල්ලන්ගේ දෙමාපියෙක් හරි ළඟම කෙනෙක් එකපාර නැති වුණොත් අර මම මේ හිතුවේවත් නැති විදිහට මම ආදරේ මම attach වෙච්ච කෙනෙක් මාව දාලා ගියා. ඒතර මුළු ඇගලේ ඒ lens එකෙන් තමයි ලෝකෙම දකින්නේ. ඒතර ආයෙ ඒගොල්ලෝ attach වුණොත් ඒතර මෙතන chance එකක් තියෙනවා මට මේව නැති වෙන්න පුළුවන් කියලා. එතකොට වෙන්නේ කෝකටත් කියලා පුළුවන් තරම් අසාමාන්‍ය විදිහට තදින් මේ පුද්ගලයාව අල්ල ගන්න. and all that toxic behavior. Yeah. text කරනවා ගොඩාක්. Yeah. ඒතර එතන වෙන්නේ පොඩ්ඩක් හරි පැය දෙකක් දැන් පොඩ්ඩක් හරි මිසින් ගියොත් oh no this person is gonna like leave oh my me. god leave me. එතකොට වෙන්නේ අර අසාමාන්‍ය විදිහට අල්ල ගන්නවා. right? එතකොට අර space අර එයාට ඕනේ closeness එක.
එතකොට anxious එක්කෙනෙක් avoidant එක්කෙනෙක් එක තැනක් කියන්නේ අර ඉඩ ඕන එක්කෙනයි closeness එක ඕන එක්කෙන එකතු වුනහම ඉඩ ඕන එක්කෙනා පැනලා යන හදනවා closeness එක ඕන එක්කෙනා පන්නනවා and it's like a whole thing, right? So the other style is mixed. මේ දෙකේ mix එක. They are the most complicated. හරිද? ඒක ඇවිල්ලා dissociative attachment කියලා කියන්නේ or fearful avoidant. ඒ කියන්නේ ලංවීම ඕනේ හැබැයි අර අහිමි වෙයි කියන බයට ඈත් කරන එක. So it's a mix. ඒක ගොඩක් very වෙලාවට- complicated. it's very complicated. ඒක ගොඩක් වෙලාවට වෙන්නේ unpredictable life එකක් ගත කරපු කෙනෙක්. ඒ කියන්නේ අපි හිතමුකෝ පුංචි කාලේ අම්මයි තාත්තයි ආදරෙන් ඉන්නවා. ඔයාගේ ගෙදර ඉනකොට කියනවා I'm so proud of you ඔක්කොම කරනවා. good day. ඊළඟ දවසේ තාත්තා බීලා එනවා. ගහනවා. පොත් මේ මොනවද මේ අරන් තියෙන්නේ කියලා ගහනවා. අම්මත් එක්ක රණ්ඩු වෙනවා. ඊට පස්සේ ඊළඟ දවසේ හොඳයි. ආයෙ සතියක් හොඳට ඉන්න එක දවසක් එනවා ඔක්කොම අවුල් වෙනවා. ආයෙ ටිකක් හොඳයි. ආයෙ දවසක් එනවා ඔක්කොම නිකන් අවුල් වෙනවා. එක දවසක් කියනවා මම I'm proud of you කියලා කියන ඊළඟ දවසේ කියනවා ඔයා වගේ ළමෙක් හදපු එක ඔයා වගේ හරකෙක් හදපු එක. that inconsistency. inconsistent. Parents එතකොට are really ළමයි messed up Yeah. the child. එතකොට ළමයෙක්ට වෙන්නේ දැන් එයා කන්ෆියුස් වෙනවා. දැන් හිතනවා හරි. දැන් එක දවසක මම හරි හොඳ ළමයෙක් මගේ අම්මයි තාත්තයි හොඳට ඉන්න. ඊළඟ දවසේ පොඩ අවුල්. දැන් එතකොට එයා කන්ෆියුස් වෙනවා. දැන් ළමයා කන්ෆියුස් වෙනවා මෙතන මොකක්ද වෙන්නේ? එතකොට ඒ වගේ කෙනෙක් ලොකු වුණාම වෙන්නේ අද හොඳ දවසක්. හැබැයි හෙට මේක මොනවා වෙයිද දන්නේ එහෙම වගේ කෙනෙක් turbulent. turbulent. එතකොට ඒ වගේ කෙනෙක් රිලේෂන්ෂිප් එක පටන් ගත්තාම මුල් ටික ෂෝක් නියමයි. ඊට ටිකක් කරලා යනකොට හිතනවා නෑ මෙයා මාව දාලා යනවා. මෙයා මාව චීට් කරනවා. මම කවදාද ප්‍රෙග්නන්ට් වුණත් මෙයා මාව චීට් කරනවා. මම බැඳ දවසට මෙයාට මාව එපා වෙනවා. අර හොඳ එක ඕවර් කැලිබ්‍රේට් කරලා අර වගේ එකක් වෙන්න යනවා කියන self-sabotage. ප්‍රෝග්‍රෑමින් එකක් තියෙනවා. එතන වෙන්නේ සමහරලාට this is a very simple instance මේක ගොඩක් විදිවලට වෙන්න පුළුවන්. එතන වෙන්නේ sabotage කරන එක. එතන ඕනට ලඟ වුණාම බෑ අම්බෝ බෑ ලඟ වුණොත් මේක it's gonna hurt me I'm gonna push you away. එතකොට it's like that type of a combination. A combination is the hardest to detect. එතන තමයි මේ professional help mental කියන්නේ if you're going for a psychologist or a psychiatrist dissociative attachment එක තමයි ටිකක් break down කරන්න ඕනේ මොකද එතනදී ලඟ වෙන එකේ බයට ඈත් වෙනවද ඈත් වෙන එකේ බයට ලඟ වෙන හදනවද like there's a huge so much of layers. එතකොට ඒක තමයි ටිකක් complicated එකකට දෙන්නේ. but ලෝකේ හැමෝම මේ කන්න හතරෙන් එකක්. I don't know whether it's a good news or a bad news. I think it's good Yeah, because it is good. once you understand Your type. No, as long as you understand it's good, but if you Yeah. don't But you understand know, like imagine Yeah. me That's why I told- it's a huge toxic problem. දෙන්නෙක් හම්බුනත් මාර සන්තෝෂෙන් ඉන්නවා. 100% මට හම්බෙලා තියෙනවා දැන් මේ Yeah, true. Avoidant දෙන්නෙක් හම්බුනොත් Avoidant හරි. දෙන්නෙක්. yeah I personally know two Anxious anxious දෙන්නෙක්. people, but they are a beautiful couple. Yeah. දෙන්නට compliment කරනවා. But දැන් බලන් ඉන්නකොට ඒගොල්ලෝගේ anxious behavior එක It's too much. it's too much. But ඒ දෙන්නට හොඳටම compliment කරනවා. But it's too much for us to see. of course Definitely. too much for us but you're right එකේ මම කියන්නේ අර මම හිතන්නේ දැන් තියෙන access එකත් එක්ක the first thing you should do is කෙනෙක්ගේ attachment style එක තේරුම් ගන්න. තේරුම් ගන්න ඒක you have to ask the right questions ඒ කියන්නේ පොඩ්ඩක් once you open up එක තැනකට යන relationship එක you talk about your past සමහරවිට අපි වෙච්ච දේවල් ගැන කතා කරනවා මට එහෙම open up වුණාම මට තේරෙනවා එයාගේ fears එන්නේ කොහෙන්ද එයාගේ needs එන්නේ කොහෙන්ද එයාට අනවශ්‍ය මොනවද අවශ්‍ය මොනවද ඒක ෂුරි අධ්‍යයනයක් තිබ්බහම it's easier to navigate because no one's perfect කෙනෙක් ඉන්නත් බෑ එහෙම හිතුවොත් ඉතින් හැමෝම single තමයි. හැමෝම For single. the හැබැයි rest of your life. understand කරාම you realize you're not like the problem එක කෙනෙක්ව දාලා ගියොත් ඒක ඔයාගේ කැතක්වත් insecurity එකක්වත් ඉඳ නෙවෙයි sometimes it's their way of life එතකොට එතනින් අපේ ඇරියස් එක අර trauma එක එතනින් කපන්න ඕනේ මම හොඳ මදි මම ලස්සන මදි මම sexy මදි all that Comes there. you have to put an end to it Yes. so අන්න ඒකට Amen තමයි to that. ඒක ඔයා කැරි කරන්න එපා. එතන ඒක තේරුම් ගත්තට පස්සේ ඒක එක්ස්ටර්නල් ප්‍රොබ්ලම් එකකට දකින්න. ඒක සිම්පතයිස් කරන්න. හැබැයි ඒක ඔයාගේ ඉන්සිකියුරිටි එකට ඇඩ් කරගන්න එපා. ඒකයි attachment styles කියන එක it's important to understand. Superb, and it's very important. That is Yes, very yes, important. very. I spoke so much. It was a very insightful this thing. Yes, now soulful conversation indeed. Indeed. One last soulful Yeah. question, and then we are moving towards the fun side of Yay. the interview. It will be fun. Okay. Jay Shetty එකක් අහන්න.
ඔදන්න බලන්න වැඩිපුර ජේෂ ්‍යාන බල I've seen here and there. What's the best advice since you spoke a lot? May I I need to think of Rafi, something. yes. Best advice. ඔයාට receive කර ඔයාට හම්බෙච්ච කාගෙන් හරි best advice. බෙස්ට් අඩ්වයිස් එක මන්න හිතන්නේ මම ඇත්තටම එක self realization එකක් එක්ක ආපු ආ දැන් යා ඔයාට හම්බෙච්ච Then හරි ඔයා some- දීපු එකක් හරි Yeah. that you realize. හම්බුනෙත් නෑ yourself. දුන්නෙත් නෑ නිකන් දැනුන එක so what I felt was like මම මගේ life එකේ දැන් මට 34ක් එතකොට ඒකෙන් මං වැඩි කොටසක් ගත කරලා තියෙන්නේ තව කෙනෙක්ව සන්තෝෂ කරන්න ඊට පස්සේ මම මගේ වැඩවලට Yes. so මම මාව තේරුම් අරගෙන මම මගේ needs මම කවුද top to toe දැන් අද කවුරු මගෙන් අහුවත් රෆෙලා කියන්නේ කවුද කියලා I know my mental space I know my physical space I know my holistical space ඒක මට තේරුම් ගන්න and මගේ spiritual space එක මට ඒ හතර දැනගන්න හම්බෙච්ච එක තමයි මං හිතන්නේ ඒ කියන්නේ මගේ ජීවිතේ මට හම්බෙච්ච ලොකුම දේ මොකද මගේ past එකේ මං ගොඩක් දේවල් go through කරලා තියෙනවා medically සයිකලෝජිකලි ඇන් මේ හැමදේම මේ හැම පේස එකක මං එක පාට් එක මිස් කර ගත්තා මට නැති වුණා ජීවිත කාලෙට මේ පාට් එක ආයේ පාට් එක මං වෙන තැනකින් රිකවර් කරලා තියෙනවා ආයේ තව කෙනෙක්ට ගන්න බැරි විදිහකට සෝ මෙන්න මේ මම මාව අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න එක මං හැමතිස්සම කියන්නේ අපි අපිව තේරුම් ගන්න ඕනේ අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න ඕනේ අපි මං හිතන්නේ අපි බ්‍රේන් ස්ටෝම් කරලා අපි කෑලි වලට කඩලා අපි දැනගන්න ඕනේ මේ මගේ ස්ට්‍රෙන්ත්ස් මේ මගේ වීක්නසස් ක්ලියර්ලි අපි සමහරවිට තියෙනවානේ රෆලවට ඔක කරන්න බෑ නැග ලෙක් මම ඔෆෙන්ඩ් වෙනවා නම් ඒක ඇයි මට කරන්න බැරි මට හැමදේම එහෙම නෑ මට මේක මට කරන්න බෑ I should know මගේ මොනවද weaknesses so මේ දේ තේරුම් ගන්න ඕනේ අපේ ජීවිතේදී ඒක තමයි මම හිතන්නේ එක අමාරුම ස්ටේජ් එකක් කාලයක් ගිහිල්ලා හරි ඒ දේ තේරුම් ගත්තාම අපිට තේරෙනවා අපි පොඩ්ඩක් untouchable space එකට එනවා මම මේ කියන්නේ it's not a like we are not superior or something we are untouchable in our mental space අපි දන්නවා මේ මගේ weakness මම මේක කරොත් නම් නානවා හොඳටම නානවා if I do this I know my strengths I will definitely do the best මෙතනදී ඒක අපේ relationships වලට අපේ friendships වලට එතකොට අපේ වැඩවලදී ඒ හැමතැනකමදී අපිට අපිව elevate කරන්න උදව් කරනවා ඉතින් මම ඉගෙන ගත්ත දෙයක් සහ මම ගොඩක් වෙලාට හැමෝටම කියන්නේ අපි ඩීකෝඩ් කරගන්න ඕනේ අපිව ඩීකෝඩ් කර ගැනීම තමයි ජීවිතේ පළවෙනි පරමාර්ථය වෙන්න ඕනේ පොඩි කාලෙදිම අපි ඩීකෝඩ් වෙනවා මොකද මම දැන් මට අවුරුදු 10 වෙනකන් හරිය ලියන්න කියවන්න බෑ මට ඩිස්ලෙක්සියා තිබ්බ හින්දා මම ඒ කාලේ මට මගේ ජීවිතේ හිතන මං තරම් මෝඩල් ළමෙක් මේ ලෝකෙත් නෑ කියලා මොකද I was made like people made me feel like that ටීචර්ස් ලා කිව්වා මේ බාන අක්කා මාරු හොඳට ඉගෙන ගන්නවා මේ ළමයාට ලියන්නත් බෑ කියවන්නත් බෑ චිත්‍ර ඇඳ ඇඳ ඉන්නවා පැත්තකට වෙලා so and you know what happened was like මං ලයිබ්‍රරි එකට යනවා so people think මට දැන් කියවන්න පුළුවන් so this was my trauma how I was dealing with it මම ලයිබ්‍රරි එකේ ඉන්නවා පැය දෙකක් විතර I can't read I can't I'm just there so others will think I'm reading but with that එක හොඳක් වුණා මට අවුරුදු 10න් පස්සේ මගේ අම්මට තමයි ඒක ක්‍රෙඩිට්ස් යන්න ඕනේ එයා පුදුම පේෂන්ස් ඇතුව මාව එතනින් ගත්තා එළියට so ඒ ටයිම් පීරියඩ් එකේ මට කියවන්න පුළුවන් වුණාම මම පොත් කියවන්න මාර කැමති මම සතියට දැන් එක පොතක් හරි කියවනවා ඒ කියන්නේ කියවන්න බැරි වෙලා කියවන්න පුළුවන් මම ඩීකෝඩ් කරගත්තා ඔබ්වියස්ලි මගේ අම්මා හින්දා මම නොදැනුවත්ව ඒතර අවුරුදු 28 දී තමයි මම දන්නේ ඒක ඩිස්ලෙක්සියා කියලා අවුරුදු 28 වෙනකම් මම දන්නේ ඩිස්ලෙක්සියා කියලා my mother did not know my mother did not have that background to know that it was dyslexia මගේ ඉස්කෝලේ ටීචර්ස්ලාට ඒ බෑග්ග්‍රවුන්ඩ් එක තිබ්බේ නැහැ to tell me this is dyslexia අවුරුදු 28 තමයි මම දන්නේ මට dyslexia ඉතින් මේ ඩීකෝඩ් වෙන්න කල් ගත්ත එකෙන් අපි සෑහෙන අඩි ගාණක් පිටිපස්සට යනවා so මේ ඩීකෝඩ් කරගන්න තමන්ගේ ජීවිතේ තමන්ට හොඳම විදිහට weaknesses වලට ලැජ්ජ වෙන්න එපා මට දෙයක් බැයි නම් බෑ කියන්න පුළුවන් නම් පුළුවන් කියන්න there are so many things in life that we can do and can't do ඒකම තමයි අනිත් පැත්තට right so ඒ decode කිරීම තමයි life එකේ first number 1 වෙන්න ඕනේ ඊට පස්සේ rat race එකට යන්නත් එපා hamster wheel එකේ hamster වෙන්නත් එපා just go on your own thing you know සල්ලි හොයන්න හැමදේම කරන්න ඒක මං එපා ඒක නෑ කියන එක when I do I love my goals I'm a dream chaser I go for my stuff but ඊට ඉස්සෙල්ලා හැමතැනම මට දෙයක් මට හිතනවා නම් මෙතනින් එහාට මම ගියොත් මානසිකව මම වැටෙනවා කියලා අඩි අපි 10ක් හරි පිටිපස්සට තියන්න ඕනේ because අපේ මිනිස්සු කරන්නේ ඒක
අපිට කවුරුත් ඔක කියන්නෙත් නෑ. ඉතින් ලයිෆ් එක ඩීකෝඩ් කරගන්න ලියන්න. මම නම් කියන්නේ මම ඇත්තටම ජර්නල් කරනවා. I write. මට දැන් හැම මාසෙම මට මොන හරි අඩුපාඩුවක් හැදෙනවා. ඒ කියන්නේ මැනිෆෙස්ට් කරනවද? නෑ මොන හරි හැදෙනවා. ඒ කියන්නේ අපි දැන් යන ස්පීඩ් එකත් එක්ක අපි කරන දේවල් එක්ක හොඳට තිබ්බ දේවල් අප්සෙට් වෙනවා, අප්සෙට් තිබ්බ ඒවා හොඳ වෙනවා. So I journal it. So අපි දැන් ජනවරි එක දැන් ඔක්ටෝබර් බලද්දි මම දන්නවා මම මෙච්චර දුර ඇවිල්ලා මේ ටික නම් අයියෝ ගන්න දෙයක් නෑ. So I know what to work on without blaming it on someone else. And this is for your personal growth. And මේක මම mainly හැමතිස්සෙම circle out කරලා මට කියන්න පුළුවන් තැන්වලදීත් කියනවා මට කරන්න පුළුවන් හැම වෙලේදීම I do this. So this works. So this is like something අර ඒක කවුරුත් කියෝප එකකුත් නෙමෙයි. ඒක මමම realize කරා but this formula works for everyone for sure. Ultimate self-awareness. Definitely. Nice. What about you, Hirushi? Best advice. best advice මට හිතෙනවා I like ඒකත් smile. එයා How she දීපු එකක් කවුරුත් receive කරපු එකකට එයා වඩා දුන්න advice එකක්. she must have given a lot of ඒකනේ ප්‍රශ්නේ එයා දුන්න advice එකක්. ඔයා දීපු advice එක. Maybe to pink room audience. yeah in the simplest terms මම හිතන්නේ එකක් තමයි ඉතින් අපි ලයිෆ් එකේ ඉතින් ගොඩක්ම තින්නේ මේ එක්ස්ටර්නල් මේ පිරිසර ලෝකෙත් එක ගැටෙන එකක් නේ තියෙන්නේ. ඉතින් මට තේරිච්ච දෙයක් තමයි අපි ලයිෆ් එකේ දැන් අපි සමහරවිට මිනිස්සු වෙන්න පුළුවන් සිටුේෂන්ස් වලින් අපි ගොඩක් දුක් වෙනවා එක එෆෙක්ට් වෙනවා. ඒකට මම හිතන්නේ sympathy and empathy කියන්නේ තව how do I even say it? ඒ කියන්නේ අපි හැමෝටම තියෙන අපිට ආවේනික ටයිම්ලයින් එකක්. දැන් අපි එක ස්ටේජ් එකක ඉන්නවා. අපි සමහර දේවල් රියලයිස් කරලා සමහර දේවල් අත්විඳලා එන ස්ටේජ් එකක් තියෙනවා. එතන අපේ හිතන විදිය වෙනස්. තව කෙනෙක් ඉන්න පුළුවන් එයා තාම එතනට ඇවිල්ලා නැහැ. So it's okay that එතන ඒගොල්ලෝ සමහරවිට රියැක්ට් කරන විදිය ටිකක් ඉමැචුවර් වෙන්න පුළුවන්. ඒගොල්ලෝ කියන දේවල් සමහරවිට you know what I mean like සමහරවිට ඒගොල්ලෝ ඒ ස්ටේජස් වල අපි හැමෝම ඉන්නේ එක එක levels වල. ඒ සමහරවිට අයියෝ මෙයාම ට්‍රිගර් කරන අපෝ මෙයාගේ කිසිම තේරුමක් නැහැ කියලා. මම කියන්නේ නෑ ඉතින් එක එකනාගේ සයිකල් එක වෙනස් එක එකන ඉන්න තැන වෙනස්. එතකොට තමන් ඉන්න තැනින් තමන්ට එක පේනවා නම් ඒකත් එක්ක රණ්ඩු වෙන්නවත් ගැටෙන්නවත් එපා. just sympathize, you know. අපි ඔක්කොම like අපි ලෝකේ හැමෝම ඉතින් we all have the same fate, no? අපි කොහෙ ගියත් we have the same ending. I think මම කියන අර ඒනට අපි හැමෝම ඉන්නේ එකම තැන නෙමෙයි. හැමෝගේ maturity levels වෙනස්. ඒ පුද්ගලයා දැන් අවුල් වුණාට පස්සේ කාලෙක හොඳ කෙනෙක් වෙන්න පුළුවන්. life lesson සමහර ඉගෙන ගන්නෙම නෑ. වෙන්න පුළුවන්. doesn't matter. but මං කියන්නේ අර එතකොට ඒක දකින්න. see it for what it is and sympathize and move on with your life. අපි ගොඩක් වෙලාවට අර අපි උත්තර බඳින්න යනවා ඉදහසට කාරණා කියන්න යනවා අපි explain කරන්න යනවා. if you open that door මුළු ජීවිතේම වට ආව explain කර ඉන්න වෙනවා මිනිස්සුන්ට හැමදාම. so yeah just observe more. අපි life is a sensory experience. අපි ඉන්ද්‍රියන්ගෙන් අපි අද ෆිල්ම් එකකට ගියත් අපි එතන කවුරු හරි ෆිල්ම් එකේ මරුණත් අපි ජීවිත කාලෙම ඒක අඬන්නේ නැහැ නේ. ඒක අපි දන්න එක sensory experience එකක්. ඒක we are here to observe. එතන අපි වෙන දේවල් මේක life එකේ අපි අත්විඳින්න ඕන emotions සමහර emotions වලින් අපි පැනලා යන්න හදනවා. සමහර emotions අපි අල්ල ගන්න හදනවා. No, let it pass through you. මේ ඔක්කොම we are supposed to ඒ range එකම you are supposed to feel. දුක සතුට බඩගින්න නින්ද මේ හැම එකක්ම යන්නේන and these things you're supposed to feel. This too shall pass. Yeah, this too shall pass. So එක දෙකම මධ්‍යස්ථ වෙන්න ඕනේ life එකේ. Negative, positives දෙකම මධ්‍යස්ථ බාර අරගෙන just think of it as a sensory experience. And yeah, I think ඒත් එක්කම like I said, the power of the present moment. That is the most important thing. Like this is so powerful. Yes. Power of the present moment. මේ මොහොත දැන් ඉන්න මොහොත don't underestimate it. It's really yeah, be present. Be mindful, be demure. Cutesy. Be cutesy. Wow. So this entire conversation make a harima deep ඔයගලන්ට මොන හරි හම්බෙන්නේ නැති කියලා මං හිතනවා. All right then. අපි next week come here. Thanks. Bye. Bye. If your ex was a dish or a food type, what would it be? Oh my god. It's my ex. One thing about you, fans will be surprised to know. Then another one. Okay, මේ පොඩක් පේනවා අඩුයි. You can't steal that.